අයගොන්නේ මොකද? එලාම එහෙනම් පුතා කියන්නේ ඔයාලට මාව අහෙනවද? කවුරු හරි මයික් එක ඔන් කරලා කියන්න ඇහෙනවද කියලා? ඇහෙනවා සර්. හරි. එහෙනම් අපි යන් ඊළඟට කතා කරේ එන්ඩයිනා පාඩම. ඉතින් එන්ඩයිනා පාඩමේදී පොඩක් කීපයක් ගැන මම කතා කරා. පොඩ්ඩක් මතක් කරගන්න ඉස්සරහට යන්න. එන්ඩයිනා කියන්නේ මොකද්ද? මොකද ස්පේන් කිව්වේ කොහොමද එන්නේ හේතුව එකක් තමයි heart එකට blood supply කරන coronary artery එක වෙනවලාද block වෙලා නැත්නම් යා සංකෝචන වෙලා ඒ වගේ හේතුවක් තිබුණා heart එකේ blood supply එක නැති වීම නිසා ඇති වෙන චක්කුම තමයි chest pain කියන්නේ. ඉතින් මේකේ පේන ලක්ෂණ ටික තමයි වාග්යයේ පිළිවෙලිලා වගේ පපුවට බෙල්ලට ඇවිල්ලා පපුවට බරක් තියලා වගේ දැනෙන මොහොතක්. හරි? ඉතින් ඔන්න අවස්ථාවක අපි ඇන්ජයිනා කියලා කියනවා. මේක ඊළඟ ඉෆෙක්ට් එක තමයි භයානක එක එම්මයි එකක් කියලා කියනවා. හරි? ඉතින් මේකදී අපි කරන්න ඕනේ මොකද්ද? ප්‍රතිකාර කරන්න ඕනේ. උදර වාහිනී ඉදිරි කරන්න ඖෂධ දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔක්සිජන් ඉල්ලුම අඩු කරන හැටි ඖෂධ දෙන්න පුළුවන්. ඔක්සිජන් සැපයුම වැඩි කරන්න පුළුවන් ඖෂධ දෙන්න පුළුවන්. හරි ඔක්සිජන් ඉල්ලුම අඩු කරන්න නම් heart එකේ ක්‍රියාකාරීත්වය අඩු කරන්න ඕනේ. work load එක අඩු කරන්න ඕනේ. අපි ඒකට heart rate එක අඩු කරන ඖෂධ දෙනවා. අපි ඒකට බීටා බ්ලොකර්ස් කියනවා. ඊට අමතරව ඔක්සිජන් සැපයුම වැඩි කරන්න නම් උදර වාහිනී ඉල් කරන්න ඕනේ. ඉල් කරන්න නම් අපි ඖෂධ කාණ දෙකක් භාවිතා කරනවා first line drugs විදියට. පළවෙනි එක තමයි මොනවද? organic nitrate. දෙවෙනි එක තමයි calcium channel blocker. ඊට පස්සේ second line drugs වල අපි තවේව පාවිච්චි කරනවා. potassium channel activator, hormone AC inhibitor වගේ drugs පාවිච්චි කරනවා. ඉතින් අපි කතා කරේ ඉතියේ first line drugs වල මොනවද නේද? organic nitrate ගැන. හරි? ඒක තමයි පොඩි කොටසක් ඉතුරුලා තියෙනවා. ඒකට organic nitrate ගැන කතා කරද්දී මම කිව්වා nitrate වර්ග තුනක් තියෙනවා කියලා. එකක් තමයි GTN එක තමයි ISBN ඊළඟ තමයි ISMN මේ ඕනම එකක් මොනවා වෙනවද කියවද මේ ඕනම එකක final product එක nitric oxide නේද nitric oxide මේ nitric oxide තමයි අපේ ඇඟේ මොනවා කරන්නද සුදුර වාහිනී විහිද කරන්න හේතු සංයෝගය හරිද මේකේ මෙයාගේ ප්‍රබලම මෙයාගේ ඊට වඩා අඩුයි. හරි? මෙයාගේ ඊට වඩා අඩුයි. ඉතින් orally active වෙච්ච කෙනා තමයි කවුද? ISBN. orally active. මොක මාර්ගයට ගන්න කියලා. හරි? GTN තමයි sublingually active. ඒ කියන්නේ දිවයට තියාගත්තාම නැත්නම් sublingually මුඛ කුහරයේ ඇතුළත බකල් කැවිටි එක ඇතුළත ක්‍රියාකාරී වෙනවා. හරි? ISMN කියන එක එන්ජයිනා වලට වඩා අපි පාවිච්චි කරන්නේ මොනවද? උදර වාහිනී ඉදිරි කරන්න පුළුවන් අනිකුත් වේදවලට ISM වල ඇක්ෂන් එක ටිකක් ප්‍රමාදයි. හරි? right. අපි මේකේ කිව්වා මොනවද? orally well absorbed කියලා. මේ drug. හරි well absorbed. ඒ වගේම මේවට nitrate free interval එකක් තියෙන නැත්නම් මොකද ඇති වෙන්නේ? tolerance කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. හරි ඒකත් අපි හැම වෙලේම දවසේ පැය 8ක් විතර නයිට්‍රේට් නැති කාල සීමාවක් තියාගන්න. හරි? ඉතින් මේකෙදි අපි විශේෂයෙන් ගණන් ඉන්නෝනේ GTN ගැන. හරි? GTN නැත්තම් විතරක් අපි ISBN කියන පාවිච්චි කරනවා. ISBN මාකට් එකෙන් අයින් වෙලා යනවා. ටික ගොඩාක් අයින් වෙලා ඉවරයි. තවත් පොඩි ප්‍රමාණයක් තියෙනවා. හරි? ගාමන් සෙක්ටර් එකේ නැති තරම්ම තමයි මේ drug එක. හරි? ඒ ප්‍රයිවට් සෙක්ටර් එකේ ටිකක් පාවිච්චි කරනවා. GTN ගැන කතා කරන්න ඕනේ. GTN කියන්නේ glycerol trinitrate මේක විතර කාලේ කිව්වා. මොකක් කියලාද? සමහර අය මේකට කිව්වා TNT කියලා කිව්වා. TNT කියන්නේ මොකද්ද කාටද කියන්න පුළුවන්ද? TNT trinitrotoluene එහෙමද? ඒවා ගන්න අපි මොනවද හදන්නද? trinitrotoluene ගන්න කුකුරන ද්‍රව්‍ය හදන්න.
හරි ඒවා අපි ගාව තියාගන්න තහනම්. ඉතින් TNT කියන්නේ අතන ඉස්සර කාලේ කට්ටිය TNT දෙක දෙන්නේ තමයි කියන්නේ. ඒ කියන්නේ සයිනයිට්‍රේට් ටැබ්ලට් එක දෙන්නේ කියලා. සයිනයිට්‍රේට් ටැබ්ලට්. ඒකයි TNT කියලා කියන්නේ. මේ TNT කියලා තමයි දැන් අපි ඔය ගන්න මේ පරණ කට්ටිය තාම කියන්නේ TNT පෙට්‍රෝල් කියලා. හරිනේ? right. අපි TNT කියන්නේ උපුරන ද්‍රව්‍ය ඒව අපි ජීවිතය තියාගන්න යන්නේ නැහැ. හරි? ඒක හත්කපටක් වෙනවා නේද? right. එහෙනම් අපි අද GTN ගැන කතා කරන්නේ. GTN ගැන ස්පෙෂල් ඇඩ්වයිස් එකක් තියෙනවා. ඔයාලට කියලා දෙන්නේ දෙන්නුයි. මේක එකක්වත් මගාරින් නැතුව දෙන්නුයි කියලා දෙන්නුයි. සමහර විට මොනවද කරන්නේ? එක්සෑම් එකේදී සමහරවිට වයිවා එකදී ඩෙමොන්ස්ට්‍රේට් කරන්න කියලා දෙන්න කියලා කියනවා. ඒක වල දැනගෙන ඉන්නවා. ඒත් අපි බලමු TNT ගැන. right. මෙන්න තියෙනවා TNT කුප්පිය. මම ටිකක් අතු පාටින් හොයන්නම්. ඔයාලගේ අවධානය ගන්න. හරි. අපි කොහොමද අවධානය යොමුන්නේ? මෙන්න මේක බොටල් එකක් තමයි තියෙන්නේ. හරි මේ ගෑස් එකක් වගේ නේද? ගෑස් සිලින්ඩර් එකක් වගේ. හරි. මේ බෝතලේ අනිවාර්යයෙන් මොනවා වෙන්න ඕනද? මේ බෝතලේ ඇතුලේ තමයි පෙටි තියෙන්නේ. එහෙනම් DTL පෙටි අරිනවා. හරිද? සමහරේ වගේ පෙටි 50යි තියෙන්නේ. සමහරේ වගේ පෙටි 100ක් තියෙනවා. ඔහොම තියෙනවා. හරිද? right. මේකේ තියෙනවා මොකද්ද? ආයේ තියෙනවා මේකේ මූලියක්. හරි? මූලියක් තියෙනවා. මේ මූලිය ප්ලාස්ටික්. මේ මූලිය ප්ලාස්ටික්. හරි? මේක ඇතුලේ තියෙනවා මොනවද? ප්ලාස්ටික් එක්ක ගෑවුනොත් මේ ඩ්‍රග් එක මොනවා වෙනවද? විනාශ වෙනවා. ඒ නිසා අපි මෙතෙන්ට දානවා ඇලුමිනියම් ෆොයිල් එකක්. ඇලුමිනියම් සහඩුවක් දානවා. හරිනේ? ඇලුමිනියම් ෆොයිල් එක. හරි? ඊට පස්සේ මේ බොටල් එක මොනවාද? ආලෝකයේ මේක ඇතුළට ගමන් කරන ප්‍රමාණය අඩු කරන්න ඕනේ. අපි ඒවට කියන මුගුරු කැටි බෝතල් නේද? amber colored bottle. amber colored bottle. හරි? බොටල් එකක් කියපුවම මතක් වෙනවා ග්ලාස් නේද? හරි? සමහර ප්‍රයිවට් සෙක්ටරේ සමහර බ්‍රෑන්ඩ් එනවා මේක ප්ලාස්ටික් කන්ටේනර් එක. හැබැයි ප්ලාස්ටික් නෙමෙයි මතක තියාගන්න විශේෂිත ප්ලාස්ටික් එක ග්ලාස් එක. හරි? right. මේ මූලිය ප්ලාස්ටික් වලින් තමයි ගොඩක් දෙනෙක් හදලා තියෙන්නේ. ඉස්සරහම ආවා ඇලුමිනියම් වලින්. හරිනේ? right. මේ පෙත්ත GPA හරි? මේක highly active drug එකක්. සාමාන්‍යයෙන් මේකේ ඇක්ෂන් එක එන්නේ විනාඩි 2ක් විතර යනවා. සාමාන්‍ය විනාඩියක් විතරදී ඇක්ෂන් එක එනවා. විනාඩියක් කියන්නේ සාමාන්‍යයෙන් T half එක. T half කියන්නේ මොකද්ද? කාටද කියන්නේ T half කියන්නේ මොකද්ද කියලා? Can you give definition for T half? It is the time taken to fallen down plasma concentration by 50%. ඒ ටයිම් එකක් ගැන කතා කරන්නේ. ඒ ටයිම් එක ගාඩියේ 150ක් අඩු වෙන ගතන කාලය කොච්චරද? විනාඩි 5ක් වගේ කිසි කාලයක්. හරි 5 minutes. හරි? right. එහෙනම් මේ ගාඩියේ ඇක්ෂන් එක එන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. හැබැයි විනාඩි 5ක් යද්දී 50ක් අඩු වෙනවා. කාටද කියන්න පුළුවන් දැන් මතක ගන්න. GPN ටෙස්ට් එකේ ස්ට්‍රෙන්ත් එක කීයක් විතර වෙනවද? සමාන කාම කියලා එකක් තියෙනවනේ. කියන්න බලන්න GPN ටෙස්ට් එකේ ස්ට්‍රෙන්ත් එක කීයද? ඇහෙන්නේ නැහැ. කාටද කියන්න පුළුවන්ද? GPN ටෙස්ට් එකේ ස්ට්‍රෙන්ත් එක කවුරුද දන්නේ නැද්ද? කවුරුත්ම දන්නේ නැහැ. GPN ටෙස්ට් එකේ ස්ට්‍රෙන්ත් එක so මේ
11 0.5 milligram kita banyak membaik juga kali right මේක අපි මොකද කරන්නේ මේක ඇවිල්ලා ලයිෆ් සේවිං ඩ්‍රග් එකක් මේ ඩ්‍රග් එක ගැන ලොකු විස්තරයක් ලෙඩුන් කියලා දෙන්නේ ඉතින් නැත්නම් මේ ලයිෆ් සේවිං ඩ්‍රග් එකෙන් වැඩක් නැති වෙනවා හේතුවක් තියෙනවා මේ ඩ්‍රග් එක අපි පාවිච්චි කරන්නේ මොන වගේ වෙලාවල් වලදී මොකටද පාවිච්චි කරන්නේ ඒ කතා ටික කියන්න ඕනේ කොහොමද ගබඩා කරලා තියාගන්නේ මේ විස්තර ටික කියන්න ඕනේ හරි මේ ඩ්‍රගින් විනාශ වෙන්නේ මොනවා හමු වේද කියන එක කියන්නේ දැන් නම් ඔයාලට කාරණා කීපයක් හම්බුණා මොනවද අපි බලමු ඩ්‍රගින් විනාශ වෙන්නේ කොහොමද කියලා හරි කොහොමද ඩ්‍රගින් විනාශ වෙන්නේ destroy නේද මොනවද විනාශ වෙන්නේ එකක් මොයිස්චර් ජලයේ ආවොත් ජලයේ දාගත්තොත් මේක විනාශ වෙලා යනවා එයි BTN කියන්නේ විතරයි try nitrate විතරෝල් කියන්නේ වාෂ්ප කීවි හරි වාෂ්ප කීවි මේ ඩ්‍රග් එකත් එක්ක ජලයේ ගියාවොත් එහෙම ඒක විනාශ වෙනවා හරි මොයිස්චර් ඊට පස්සේ මොකද අම්බ කාලය කරලා තියෙනවා කියලා හේතුව ඉරේලියට විනාශ වෙනවා sunlight හරි ආයෙ ප්ලාස්ටික් එක රියැක්ට් කරමින් ඇලුමිනියම් ෆොයිල් එකක් දාලා තියෙනවා ප්ලාස්ටික් එකක් රියැක්ට් කරනවා නේද ප්ලාස්ටික් විතරක් නෙමෙයි මේකට දාන්න ඕනේ නේද පොලිතීන් හරි පේපර් පත්තර කෑලි හරි ඔය ඕන කිසිම දෙයක් කොටින් පුළුන් කෑලි ඒව දාන්නේ නැහැ හරි නේද ඒව දාන්න බෑ දැන් මොකද වෙන්නේ ඒවට මේක වාෂ්ප කීප එකකින් කෙමිකල් උදාගෙන පිටි කුලියක් විතරයි තියෙන්නේ හරිනේ right ඔන්න විනාශ වෙන හේතු මොනවද මේ කාරණේ මොයිස්චර් සන්ලයිට් ප්ලාස්ටික් පොලිතින් පේපර් කොටස් හරිනේ right ඊට පස්සේ අපි මේ බෙහෙත කොහොමද ස්ටෝර් කරගන්නේ ස්ටෝර් කරගන්නේ කොහොමද හරි කොහොමද මේ බෙහෙත ස්ටෝර් කරන්නේ ස්ටෝර් කරන්නේ අනිවාර්යයෙන්ම මේ ඔරිජිනල් කන්ටේනර් එකම තියෙනවා ඒක ස්ටෝර් කරලා කොච්චර කාලයක් තියාගන්න පුළුවන් හරි කොච්චර කාලයක් තියාගන්න පුළුවන්ද මේ කුප්පිය කැඩුවේ නැත්තම් හරි මේ කුප්පිය මූලිය ගැලවෙන්නේ නැත්තම් කොච්චර කාලයක් තියාගන්න පුළුවන් මේක කාටද අදහසක් තියෙනවද කොච්චර කාලයක් තියාගන්න පුළුවන්ද එක්ස්පයර් වෙනකන් තියාගන්න පුළුවන් මූලිය ගැලවෙන්නේ නැත්තම් මූලිය ගැලවෙනවා කියන්නේ මේ දේවල් වලට නිරාවරණය වෙනවා නේද මේක ඒක සන්ලයිට් ගාස් මේ වගේ දේවල් වලට නිරාවරණය වෙනවා හරි එහෙම නිසා අපි කියනවා මූලිය කඩපු දවසේ ගන්න 8B සති 8යි හරි සති 8යි කියලා ගන්න පුළුවන් උතරේ ඒ ඉතුරුම අනිවාර්යෙන් ඩිස්කාඩ් කරන්න එන් කරන්න ඕනේ ඇයි මේක highly volatile වාෂ්ප කීම් දෙත්ත හරි ටිකක් කියන්නේ මේක ඇරලා වාෂ්ප වෙලා යනවා මේ හරි ඒ නිසා අනිවාර්යෙන් අපි 8කට පස්සේ රිනිව් කරන්න ඕනේ අලිත් කරගන්න ඕනේ හරිනේ right ඔන්න ඉතින් ස්ටෝර් කරන එකේ එක පොයින්ට් එකක් කිව්වම මොකද්ද ගබඩා කරලා තියාගන්න ඕනේ ඔරිජිනල් කන්ටේනර් එකේ මේ ග්ලාස් බෝතලේ අපි දැන් කොහේ හරි යනවා කියනකොට කුප්පියක් නේද ඒක ආප්පු දාලා යන්නද කියලා මොනවද පත්තර කොලේ කොටන්නේ පුළුවන් ද ගයන්න කිසි ටික ඒ ක්‍රියාත් කරනවා පොලිතීන් ප්ලාස්ටික් පේපර් කොහොමද ක්‍රියාත් කරනවා දායන්න බෑ වැඩක් නෑ ඒකේ නේද කියන්නේ ඔරිජිනල් කන්ටේනර් කියන මේ ගාඩික දායන්න දැන් සමහර කට්ටිය මොකද යන්නේ මේක දාය යනවා හරි මේක ඩිස්ට්‍රොයි වෙන තව හේතුවක් තියෙනවා මොකද්ද ඊට් එක පස්සේ ගන්න විනාශ වෙනවා හරි දාය යනවා සාප්පු විදුරු කියන ඔරිජිනල් කන්ටේනර් එක දාය මේ විනාශ වෙනවා කියලා සාප්පු දාය යන විදුරු හරි ඒක වෙන්නේ ප්‍රශ්නෙට මේක විනාශ වෙනවා සමහර අය මොකද කරන්නේ ආච්චිලා දාය යන හැට් එකක් හරි හරි ඒක වෙන්නේ නෑ ඒක විනාශ වෙනවා හරි ඊළඟට සමහර අය මොකද ගන්න දේශියද ඒ ඉදා ගන්නකොට පොට්ටේ අර දා ගන්න. හොරේ ඒක විනාශ වෙනවා. තප් වෙනවා නේද? සමහර අය මොකද
ගන්න ලේසිද ඇඳ තියෙනවා ජනේලයයි. ජනේලයයි තියාගන්න. ඉතින් ඉවෙලියෝක රත් වෙනවා. ඒ හරියන්නේ. එහෙනම් අපි කියන්නේ මොනවද මේ විදිහට තියාගන්න හොඳ නැති දැන්. ඉතින් කියන්නේ මොනවද? තාක් වේලා යන්න එපා. 70 80 යන්න එපා. under the pillow නේද? ඔච්චර තියාගන්න එපා. හරි? ඊට පස්සේ ජනේලය ළඟ තියන්න එපා. පොඩි ළමයිට අහුවෙන් තියන්න එපා. එයාලා ඔගේ කෙල්ලම් කරනවා. තියාගන්න එපා. හරි මම මේක නෝට් එක දෙන්නේ නැහැ. මේ වීඩියෝ එක බලන්න. හරිද? තියාගන්න එපා කියලා කියන්නේ. හරිද? ඊළඟ කාරණාව. How to use first open video now? Sati attack. Right? After the first opening, again opening date එක අපි ලකුණු කරගන්න ඕනේ. Can be used up to 8 weeks. හරි? සති 8ක් දක්වා පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ? සති 8න් පස්සේ ඉතිරි වෙලා තිබ්බත් අයින් කරලා අලුත් පිටු දාගන්න. අයියේ. අපි දන්නේ නැහැ කොයි වෙලේ අපිට ඇන්ජයිනා එකක් එයිද, චෙස්ට් පේන් එකක් එයිද කියලා දන්නේ නැහැ. ඒ වෙලාවට ශනිකව රුධිර වාහිනී ඉහිල් කරන්න පුළුවන් ඩ්‍රග් එකක් තමයි මේ. එයා එහෙනම් අපි එයා නිවැරදි විදිහට දබඩා කරලා තියාගෙන නිවැරදි වෙලාවට පාවිච්චි කරන්න අපි ගාමවන්න ස්ටෑන්ඩ් බයි වෙලා තියෙනවා. හරි ඒ නිසා අපි යන හැමතැනම බෙහෙත ගෙනියන්න ඕනේ. හරි යන හැමතැනම ගෙනියන්න ඕනේ. කොයි වෙලේ හැදෙයි කියලා අපි දන්නේ කලින් අපිට කියලා හැදෙන්නේ නැහැ එන්ජයිම. නේද? ඒ නිසා අපි මොකද කරන්නේ? අපි මේ බෙහෙත අනිවාර්යෙන්ම මොකද කරන්නේ? යන හැමතැනම ගෙනියන්න. හරිනේ? ඊළඟ කතාව. ඊළඟට ඕනම දේ තමයි මොකද්ද? මේකේ උපදෙස් ඉන්ස්ට්‍රක්ෂන්. ඔයාලට ඕන වෙන දේ. ඉන්ස්ට්‍රක්ෂන්. ලේදාන දෙන්නේ උපදෙස් මොනවද? හරි. දැන් කියනවා අපි මොනවද? ඔන්න දැන් චෙස්ට් පේන් එකක් එනවා. පළවෙනිම කාරණේ අපි කියන්නේ ඔයාලට චෙස්ට් පේන් එක කොයි වෙලේ හැදෙන්නේ දන්නේ නැහැ. ඒක නිසා යන්න හැමතැනම මේ විහිද ගෙනියන්න ඔරිජිනල් කන්ටේනර් එකේ බෑග් එක දාගෙන යන්න. කියලා කියන්නේ. හරිද? ඊළඟට දැන් පස්සේ දැනෙනකොට පළවෙනි සංඥාවකට වම් අත දිගේ හිරි වැටිලා නේද? බෙල්ල දැරිලා පපුවට බරක් කියලා වගේ දැනෙනවා. හරි? මට නිකන් අද ඒ වගේ එකක් ආවා. එයි අලුතෙන් අප්ඩේට් එකක් ආවා. WhatsApp වලින් ආවේ. මේක කොයිතරම්ද හරිද දන්නේ වැක්සිනේෂන් කරපු කට්ටිය බූස්ටර් ඩෝස් එකට යනකොට කොරෝනා වලට එයාලා ජීවිත කාලේ අවුරුදු 2ක්. හරිද? අවුරුදු 2ක්. එයා ඉඳපු කට්ටිය අවුරුදු 2ක් ජීවත් වෙන්න කියලා කියනවා. ඒක කොයිතරම්ද හරිද දන්නේ. හරි? මෙන්නත් පුළුවන්. මොකද මේ කෙමිකල් ෆයිල් කරලා නැහැ නේද? හරි. මෙන්න මෙන්නත් පුළුවන්. ඕකට පිටින් හැබැයි මට කියන්න තියෙන්නේ ඔයාලට මතක ඇති මම කිව්වා ආහාර දීම පද්ධතිය ගන්න ට්‍රිපල් තෙරපි කරේ. ට්‍රිපල් තෙරපි වලට විද්‍යාඥයෝ නේද ඔස්ට්‍රේලියාවේ ඉන්න එයාම තමයි මේ පාරක් කියලා තියෙන්නේ. අපේ ඩාක්ටර් කුවරයි රුධිර වාහිනී දික්තියයි අතර මැද පටලයක් තියෙනවා. හරි? ඇලිවෙන්නේ ඒ පටලය මොකද වෙන්නේ? කුඩා කුඩා පිදුරු සහිතයි. ඒ පිදුරු හරහා තමයි ඇලිවියෝල් වලින් ඔක්සිජන් ගෙනින් දෙනවා රුධිර වාහිනියට. මෙන්න මේ විදිහට නේද? මේක රුධිර වාහිනිය. හරි? මේක ඇලිවියෝල් එකක්. මේකෙන් ඔක්සිජන් ගෙනින් දෙනවා. මෙයා කාබන් ඩයොක්සයිඩ් මෙතන ගෙනින් දෙනවා. හරි? ඕජෙක ගේනවා. හරි? ස්පේස් පොඩක් දානවා කියන ඔය වැඩේ කරනවා. මෙතන මේ මෙම්බ්‍රේන් පටලේ තමයි ඇලිවියෝල් මෙම්බ්‍රේන් මේක පිටු සහිතයි. දැන් මොකද වෙන්නේ? කොරෝනා හැදිච්ච කෙනෙක්ට හරි මේකේ වෛරස් එක හින්දා මෙන්න මේ පටලය වැහෙනවලු. හරි මේක වැහෙනකොට මේ හුවමාරුවට බාධා ඇති. ඒකින් අපි මොකද වෙන්නේ? හයිපොක්සියා වෙනවා. ඔක්සිජන් නැතුව ඔන්න වැරෙන්න පටන් ගන්නවා. හරි අපි කලින් කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා කියලා කිව්වා. මොකක්ද කියන්නේ? මේකට පාවිච්චි කරන්න පුළුවන් මොනවද? අයොනික්ටි, ඩොක්සිසයික්ලින් සහ සිංක් අඩංගු සංයෝග. හරිද?
මේක පාවිච්චි කරන්න කොයිටද මේකේ ප්‍රදාහය වළක්වන්න මේ සිදුරු වැහෙනක වළක්වන්න ප්‍රසිද්ධ වන්ද ඇන්ටි ඉන්ෆ්ලමේටරි ස්ටීරොයිඩ් එකක් ඉන්හෙලර් එකක් පාවිච්චි කරන බියුටිකොනයිඩ් ගොඩක් වෙලාවට ඒක කියන බ්‍රෑන්ඩ් එකේ පල්මිකෝස් එක. හරි ඔන්න ඔක පාවිච්චි කරන්න කියලා කියනවා. ඒකේ ලක්ෂණ එනකොට ඒ බොහෝ වෙලාවට 4 වෙනි දවසේ 8 වෙනි දවසේ විදිහට තමයි මේ ලක්ෂණ දෙන්නත් පටන් ගන්නවා. මේ වෙනකොට මේවා පාවිච්චි කරන්න කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් ඔය එක එකනා එක අත්හදා බැලීම් කර කියන දේවල් තාම හරි දෙයක් නැහැ. හැබැයි ඉතින් හයිපොක්සියා වලංගු ගන්න මේක ඇත්තටම සයන්ටිෆිකලි හරි. හරි මෙතන. හරි මම කියන්නේ මොකද්ද මේකේ කොතනින්ද මම අපරේ හරි මේ දෙහෙක ටෙස්ට් පේන් එකක් හරි වම් අත දිගේ ඉවිවැටිලා දෙල්ල ගාවට ඇවිල්ලා අපුවට බලක් කියලා වගේ දැනෙන පළවෙනි අවස්ථාව සංඥාව දැනෙනකොටම ඔයාලට තේරෙන්නේ මේ ඉන්නේ එන්ජයිම් එකක් කියලා. ඒක අපි මොකද කරන්නේ? ටග්ගාව පැත්තකින් වාඩි වෙන්න ඕනේ. අපි ගමනක් යන්නේ මොනවා පාර අයින් වෙන්න පුළුවන්. පාර අයින් ගිහලා පොඩ්ඩක් පැත්තට ගිහලා වාඩි වෙලා දෙර ඉන්නවා නම් ඇදගෙන ගිහලා ඇලවෙලා හරි කුටුවේ කාන්තිලා හරි අපිට පුළුවන් මේ එකක් දිවයට තියාගන්න. එක පෙත්තක්. ගන්නකොට මොකද කරන්න ඕනේ? මේ දැන් කුප්පියේ තියෙන මේ කුප්පියේ තියෙන දැන් ගන්නකොට මොකද කරන්න ඕනේ? කුප්පිය ඇරියා ඔක්කොම ටික හදාගත්ත අතට. හරිද? ඒක වැරදි. අපි මොකද කරන්නේ? අතේ අපිට පේන්නේ නැතිවම දාඩිය තියෙනවා. ඒවට කියනවා invisible sweating. අපිට නොපෙනෙන දහඩිය. දැන් තියෙනවා. දැන් මම කියන්නේ moisture කියන්නේ මොකක්ද? moisture කියන්නේ ධර්මික විනාශ වෙන්න හේතු වෙන දෙයක්. අපි මොකද කරන්නේ? moisture ටික අපේ තියෙන හින්දා අපි කරන්නේ කුප්පියේ මූඩියට ගන්න. මූඩියට අරගෙන පෙති කීපයක් විතරක් මේකට දාගන්න. දාගෙන ඉවරලා ඒකෙන් එක පෙත්තක් විතරක් අරගෙන දිවයට තියාගන්න. එතකොට මොයිස්චර් ගෑවෙන එක වළක්වන්න පුළුවන්. හරිද වැඩි? right. ඔන්න ඔබ තමයි GPS එක පළවෙනි උපදෙස්. මොකද්ද? ඒ වගේ ලක්ෂණයක් පළවෙනි සංඥාව දැනෙනකොට ඇත්තට වෙලා වාඩි වෙලා එයාම දිවයට තියන්න. ඒ වාඩි වෙන්න කියන්නේ ඒ කාන්ති වෙන්න කියන්නේ. හේතුව තමයි මම කිව්වා මේ නයිට්‍රේට් වලට උදේවා නිහිල් කරනවා මොනවද කරන්නේ? බ්‍රේන් එකට යන උදේට අඩු වෙන්න පුළුවන්. බ්ලඩ් සප්ලයි අඩු වෙන හින්දා මොනවද කරන්නේ? තරන්ටේ කැලකිරෙන්න වැටෙන්න පුළුවන්. හරිද? එතකොට අපි මොකද්ද කරන්න ඕනේ? ටෙස්ට් එකට වෙලා වාඩිලා දිවයට තියාගන්න. බලනවා විනාඩි 5. විනාඩි 5ක් යනකොට මොකද වෙන්නේ? සාමාන්‍ය විදුලි වාහනේ ඉතිල්ලලා ඇක්ෂන් එක දෙන්න ඕනේ. දැන් ටෙස්ට් පේන එක අඩු වෙනවා. ඒත් අඩු වෙන්නේ නැත්තම් අපි වල තව පෙත්තක් තියාගන්න. ඒත් අඩු වෙන්නේ නැත්නම් තව පෙත්තක් තියාගන්න. එක් තුනක් එක දිගට විනාඩි 15ක් දක්වා තියනවා. 5න් 5ට 15ක් දක්වා තියන්න පුළුවන්. හරි. ඒත් අඩු වෙන්නේ නැත්නම් තවත් තියෙනකේ තීරණයක් නැහැ. ළඟම තියෙන හොස්පිටල් එකට යන්න ඕන. ළඟම තියෙන හොස්පිටල් එකට යන්න ඕන. එතකොට වෙන ක්‍රමයකින් මේ වැඩේ කරයි. ඕක නිසා මම කියනවා මෙහෙම අපි දවස් පුරා සැරෙන් සැරේට හැදෙන්න පුළුවන්. එහෙම වුණත් අපි කියන්නේ උපරිම පෙති 8යි දවසට. 8යි. හරි. ඒකට හේතුව මම කිව්වා නයිට් ට්‍රේඩ් නැත්නම් මේ නයිට් ට්‍රේඩ් වලට ප්‍රතිරෝධීතාවයක් ගොඩනගෙනවා කියලා. මේ ප්‍රතිරෝධීතාවයේ වළක්වන්න ඕනේ. ඒක වළක්වන්න අපි මොකද කරන්නේ? මොකද දවසට පෙති උපරිම 8යි තියාගන්න ඕනේ. ඒක කොණ්ඩ දෙවෙනි කාරණේ පළවෙනි එක දිහාට කියනවා හරි පැත්තකට වෙලා වාඩි වෙලා යාන්ත්‍රණය කියනවා විනාඩි 5ක් බලනවා අඩු වුණොත් ප්‍රශ්නයක් නැහැ අඩු වුණ නැත්නම් තව පෙත්තක් කියනවා ඊට පස්සේ ඒකත් බලනවා විනාඩි 5 ඒකත් නැත්නම් තව පෙත්තක් කියනවා හරි ඒක අඩු නැත්නම් ළඟදී හොස්පිටල් එකයි යන්න කියලා කියන්නේ ඕනේ ගෙදර කට්ටියට හරිනේ right දෙවෙනි කාරණේ ඉතින් දෙවෙනි කාරණේ අර මම කියන විදිහටම පත්තරවල පොලිසි වල ඒවා ගෙනියන්න එපා කියලා කියන්නේ කොච්චර උපදෙස් දුන්නත් එකාගින් වගේ කියන්න වෙන්නේ. හරි? ඒකත් කියන්නේ නෝ දෙන්නේ. ඊට පස්සේ පොඩි ළමයිට අහුවෙන්න කියන්න එපා කියලා කියන්නේ. ඊට පස්සේ අනිවාර්යෙන් සති 8කට පස්සේ ඔප්පි ඕපන් කරපු දවසේ ඉඳන් සති 8කට පස්සේ එක්ස්පයර් ඩේට් එක කොච්චර කව ඉස්සරහට තිබ්බා.
පෙති අයින් කරලා අලුත් පෙති ටිකක් උඩට දාගන්න. ඒක තමයි අපි රෙකමන්ඩ් කරන්නේ. ඔන්න ඔය කාරණා ටික කියන්නේ ඒක කියන ගමන් මේක දෙන්න පුළුවන් අතුවාභාව ටිකක් කියන්නේ. උනා හිතේ කැක්කම එන්න පුළුවන්. පැන්ඩෝටින් එකක් දීලා ඒක අඩු කරගන්න පුළුවන්. කලන් හැදිලා වැටෙන්න පුළුවන්. ඒක කියනකොට ඔය කියන්නේ දිවයට තියාගන්න ඕනේ. පැත්තකට වෙලා වාඩි වෙලා හරි, කාන්ති වෙලා හරි, ඇල වෙලා හරි ඔය කොහොම හරි තියාගන්න ඕනේ. කලක් කරගෙන ඉන්න වැටෙන්න පුළුවන්. ඔන්න ඔය ටික කියන්න ඕනේ අපි දෙන්නුන්ට හරියට. හරි ඒක නිසා මම හිතනවා මේක ගලපලා මම මේ කියන්නේ ගලපලා ඔයාලා ඉන්ස්ට්‍රක්ෂන් ටික හරියට දෙයි කියලා. හරිනේ? right. මේකේ නෝට් එක වල මේක කියන්නේ ඔයාලා මම මේ අදාළ කරුණු ටික ඔයාලට WhatsApp කරා. හරිනේ? ඔක දැන් ලියනවා කියන්නේ බෝඩ් එක. හරි? right. අපි යන්නේ එහෙනම් මොකටද? අපි අද නෝට් එක දාගමු ඉස්සල්ලාම action of nitrate. අද අපි හරියටම මම මාත් අන්ති ඉවර කරන්න වෙනවා. ඒ නිසා අපි ඉක්මනට නෝට් එකට යමු. right? action of nitrate. ඇත්තටම මේකේ ඇක්ෂන් එක මොකක්ද? ගොඩාක් දෙනෙක් ප්‍රශ්න කරන තැන. හරි? මේක හොඳට අහගන්න. මේක හොඳට අහගන්න. එතනින් ඉන්නේ හැම දෙයකම මේක ඇප්ලයි කරන්න පුළුවන්. හරි? ඔන්න බලන්නකො මම ඔයාලට ස්ලයිඩ් එක ඉස්සලා ෂෙයා කරන්නම්. ඒකල මේක තේරුම් ගන්න කොහොමද වෙන්නේ කියලා. හරි? right. මේකට යන්න. මේක හැමෝටම පේනවා ඇති. පේනවද? ඇන්ටි ඇන්ජයිනල් ඩ්‍රග් පේනව නේද හැමෝටම? නැත්තම් කියන්න. right. මේකේ අපි යන්නේ නයිට්‍රේට වලට. හරි? නයිට්‍රේට. right. මේ බලන්න. පේනවද? ඔන්න. මේ ස්ලයිඩ් එක පේන්නේ නැහැ. පේනවද මෙතන overview කියලා තියෙනවා. පාරමී පේන්නේ නැද්ද? පේනවා සර්. හරි. හරි. එහෙනම් අපි යන් මෙන්න මේ විදිහට. effect of anti-anginal drug වලට මම ගියත් කිව්වා reducing oxygen demand. oxygen ඉල්ලුම අඩු කරනවා. ඒ වගේම oxygen සැපයුම වැඩි කිරීම තමයි මේකේ තියෙන ප්‍රධානම අරමුණු දෙක. right. මොන නයිට්‍රේට් වලට එනවා. මේ නයිට්‍රේට් කතාව හරියටම අල්ලගන්න අද ආය කැරෙන් සැරේ මේක එක එක්කෙනාගෙන් අහගෙන වෙන වෙන ඒවා කරන්න යන්න එපා. හරිම තියරිය ඉගෙන ගන්න මේක. හරිද? ඇත්තටම නයිට්‍රේට් දුන්නාම මොකද වෙන්නේ? සින්දු පේශී හිල් වෙලා මොනවා වෙනවද? heart එකේ blood vessel වල ලූමන් එකේ කුහරේ ඩයමීටර් එක වැඩි වෙලා මොකද වෙන්නේ? උදර සැපයුම වැඩි කරනවා. හරිනේ? right. නයිට්‍රේට් වල ඇක්ෂන් එක ෆාමකොලොජිකල් ඇක්ෂන් මේ තියෙන තමයි ග්ලිසරයිල් නේද? ට්‍රයිනයිට්‍රේට් කියන ඩ්‍රග් එක. මේ බලන්න නයිට්‍රේට කාණ්ඩ 3යි. හරි ග්ලිසරෝල් කාණ්ඩය වලට සම්බන්ධ වෙලා. හරිනේ? right. මේකේ එන පළවෙනිම ක්‍රියාකාරීත්වය තමයි වෝල් එකේ නැත්නම් රුධිර වාහිනී වල බිත්ති වල තියෙන ආතතිය අඩු කරනවා. ඒකත් එක්කම එන්න පුළුවන් ඉෆෙක්ට් එකක් තියෙනවා. මෙන්න මේ ටෙන්ෂන් එක අඩු කරපු ගමන් මොන වෙනවද බලන්න. ඒක heart එකත් බලපෑම් ඇති කරන එකපාරට heart rate එක වැඩි වෙනවා ප්‍රතික්‍රියාවක් විදිහට. අපි කියනවා ඒකට reflex tachycardia කියලා කියනවා. මොකක්? reflex tachycardia. හරිනේ? right. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ drug එකෙන් කරනවා එකක් conducting artery. එහෙම නැත්නම් ඇඟෙන් එළියට ගෙනියන heart එකෙන් එළියට ගෙනියන රුධිර වාහිනී. හරි? ඒ වගේ
මොකද වෙන්න ඕනේ? සර්කියුලේෂන් එක වැඩි කරනවා. හරි රුධිරය ගෙනියන ප්‍රමාණය වැඩි කරනවා. ඒ කියන්නේ ඒවා ඩයලේට් කරනවා. ඊට පස්සේ ඒ රුධිර වාහිනී බිත්තිවල ආතතිය අඩු කරනවා. හරි? ආතතිය අඩු කරනවා. හරි? රයිට්. අපි මේක වෙන විදිහට චුට්ටක් බලමු. හරි? ඕම් බලා ගන්න. හරි මැසේජ් එකක් දැම්ම කවුරු හරි බලන්න මේක කළාම ඇහෙනවා අඩුයි. සවුන්ඩ් අඩු වෙලා. සවුන්ඩ් අඩු වෙලාද? ඒකෙන් බලන්න. හැමෝටම මාව ඇහෙනවා අඩුද? දැන් හරිද? දැන් හරිද? ඒත් නෑ. ඈ? හරි. හරි කියලා තියන්න. ඔව් සර්. එහෙනම් හරි. right. අපි බලමු මොකද වෙන්නේ කියලා. කොහොම බලන්න. මේ තියෙන්නේ. ඔන්න මම නයිට්‍රේට් එකක් ගත්තා. අපි හිතමු GTN කියලා. එයාගේ සාමාන්‍යයෙන් අපේ ඇඟේ වෙන දේ තමයි මේ. හරි? මේ ඩ්‍රග් එකක් ගත්තාම. එහෙම නැත්නම් අපේ ඇඟේ සෛලවලත් මේව තියෙනවා. නයිට්‍රේට්. හරි? නයිට්‍රයිට් තියෙනවා. දැන් මේ නයිට්‍රයිට් කියන එන්න ඕනේ. හරි? නයිට්‍රේටෙන් NO හැදෙනවා. හරි? නයිට්‍රයිට් හැදෙනවා. එයා කෙලින්ම බලපානවා කොහෙද? ගුවනයිල් හරි? ගුවනයිල් සයික්ලේස් කියලා එන්සයිම් එකක් මත. හරිද? මේ නයිට්‍රයිට මේ එන්සයිම් එක මගින් මොකද වෙන්නේ? ගුවනයිල් සයික්ලේස් කියන එන්සයිමය අපේ ඇඟේ තියෙනවා ගුවනයිල් ට්‍රයිෆොස්ෆේට්. ඔයාලා අහලා තියෙන ATP ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් ශක්ති ප්‍රභවය. ඒ වගේම මේකත් ශක්ති ප්‍රභවය නේද? ගුවනයිල් ට්‍රයිෆොස්ෆේට් ශක්ති ප්‍රභවය. ශක්තියෙන් වැඩිම කෙනා මෙයා. හරි? එයා මොනවා බාටද පරිවර්තන වෙන්නේ? අපේ ඇඟේ සර්කියුලේට් වෙන හරි සංසවණය වෙන ගුවනයිල් මොනෝෆොස්ෆේට් බවට පරිවර්තනය වෙනවා. ඒ කියන්නේ ශක්තිය ටිකක් අඩු වෙලා මෙතන එනකොටනේ. ශක්තිය අඩු වෙලා. හරි? ශක්තිය අඩු වුණාම මොකද වෙන්නේ? අපේ තියෙන සෛලවල heart එකේ නම් විශේෂයෙන් ඇක්ටින් කියන ඇක්ටින් සහ මයෝසින් කියන මොනවද තියෙන්නේ? මයික්‍රෝටිබියුල්ස් සුද්ධ තන්තු තියෙනවානේ. මයික්‍රෝටිබියුල්ස් තියෙනවා. right. මේකෙදි වෙන්නේ ශක්තියෙන් අඩු වෙන්න මේ ටිබියුල්ස් වලට සංකෝචනය වෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. හරි? සංකෝචනය වෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. ඇයි ශක්තිය ඕනනේ සංකෝචනය වෙන්නේ? නේද? නයිට්‍රේට් එකක් දුන්නා මේ නයිට්‍රේටේ හින්දා නයිට්‍රයිට් එකක් හැදුනා. මේ නයිට්‍රයිටය ගුවනයිල් සයික්ලේස් කියන එන්සයිම් එකත් එක්ක එකතු වෙලා ගුවනයිල් ට්‍රයිෆොස්ෆේට් එක ගුවනයිල් මොනොෆොස්ෆේට් බවට පරිවර්තනය කරා. ශක්තියෙන් අඩු ඒකකයක් බවට පරිවර්තනය කරා. මෙහෙට යන්න එපා දැම්ම මම ඒක පස්සේ කියන්නම්. ඊට පස්සේ ශක්තියෙන් අඩු ඒකකයක් බවට පරිවර්තනය වෙද්දී ශක්තිය අවශ්‍යයි මේ සුද්ධ තන්තු වලට සංකෝචනය වෙන්න. contraction කියන්නේ සංකෝචනය. ශක්තිය අවශ්‍යයි. විශේෂයෙන් ඇක්ටින් වලට. ඇක්ටින් මේ ශක්තිය අඩු වෙන්න සංකෝචනය අඩු කරනවා. හරි? දැන් ගුවනයිල් මොනෝෆොස්ෆේට් මයෝසින් මත ක්‍රියාත්මක වෙනවා. මයෝසින් මත ක්‍රියාත්මක වෙද්දී එයාට සංකෝචනය වීමේ හැකියාව නැහැ. ඇයි ශක්තිය අඩු වෙන්නේ? ඒකින්ද මොකද වෙන්නේ? රිලැක්ස් වෙන්නේ. ඒකින්ද අපේ රුධිර වාහිනී වල බිත්ති රිලැක්ස් වෙන්න පටන් ගන්නවා. රිලැක්ස් වෙන්න පටන් ගන්නවා. ඒ නිසා මතක තියාගන්න මේ ඕනම නයිට්‍රයිට් එකක් ගත්තොත් නයිට්‍රේට් එකක් ගත්තාම රුධිර වාහිනී වල සිනුදු පේශී මොන වෙනවද? රිලැක්ස් වෙනවා. රිලැක්ස් වෙනවා. රුධිර වාහිනී වල සිනුදු පේශී රිලැක්ස් වෙනවා. ඒ කියන්නේ නයිට්‍රේට් එකක් ගත්ත ගමන් රුධිර වාහිනිය ඉහිල් වෙලා යනවා.
නේද? ඉහිල් වෙලා යනවා. ඉහිල් වෙනවා කියන්නේ ඒක මොකක්ද ඊළඟ පරමාර්ථය? ඒක ඇතුලෙන් ගමන් කරන රුධිර ප්‍රමාණය වැඩි වෙනවා. රුධිර ප්‍රමාණය වැඩි වෙනවා කියන්නේ විශේෂයෙන් කොරනරි ආටරි එකේ රුධිර ප්‍රමාණය වැඩි රුධිර ප්‍රමාණයක් යනවා කියන්නේ ඇන්ජයිනා පේෂන්ට් කෙනෙක්ට ඒක ගොඩක් හොඳයි. හොඳ ඔක්සිජන් සැපයුමක් ලබා දෙනවා. හොඳ ඔක්සිජන් සැපයුමක් ලබා දෙනවා. එහෙනම් මතක තියාගන්න නයිට්‍රේට් GTN ISDN ISMN මේ වගේ අවසාන ඵලය තමයි නයිට්‍රික් ඔක්සයිඩ් හදන එක. ඒක GTN වල ගොඩාක් ඉක්මන් අනිත් ඒවාට වඩා. හරි? මොකද නයිට්‍රේට් කාණ්ඩ තුනක් තියෙනවා. ඉක්මනින් ඇක්ෂන් එක දෙනවා. මේ ඕනම එකකින් කරන්නේ. ඔයාලට මේ ඇක්ෂන් එක මෙහෙම මතක තියාගන්න අවශ්‍ය නැහැ. ගුවනයිල් සයික්ලේස් වලින් මෙහෙම වෙනවා කියලා. එහෙම ඕනේ නැහැ මෙඩිකල් ස්ටෝන් වලට යන කතාවක්. හරිද? ඔයාලා දැනගෙන ඉන්න ඕනේ මොකද්ද? නයිට්‍රේට් එකකින් නයිට්‍රික් ඔක්සයිඩ් හැදෙනවා. මේ නයිට්‍රික් ඔක්සයිඩ් හේතු වෙනවා සින්දු පේශි රිලැක්ස් කරන්න. හරිනේ වැඩේ? ඔන්න ඔතන ඔළුවේ තියාගන්න දැනට. හරි? ඊළඟට මම යනවා අපි දෙනවා තව ඩ්‍රග් එකක්. හරි? ඇන්ජයිනා පේෂන්ට් කෙනෙක්ට අපි දෙනවා සිල්ඩෙනෆිල් කියලා ඩ්‍රග් එකක්. හරි? මේ සිල්ඩෙනෆිල් කියන එක ඔයාලා දන්නව ඇති ඉස්සර තිබ්බා සිලග්‍රා වියග්‍රා ඔහොම කියලා මතක ඇති මේක වෙන මොනවට හරි පාවිච්චි කරා. ගොඩාක් වෙලාවට මේක පාවිච්චි කරා මේල් කට්ටියගේ ඉරෙක්ටයිල් ඩිස්ෆන්ක්ෂන් කියන ලෙඩේට. ඒ කිව්වේ සමහර පිරිමි කට්ටියගේ මොනවා වෙනවද? පීනිස් එක ප්‍රාණවත් වෙන්නේ නැහැ, ඉරෙක්ට් වෙන්නේ නැහැ. හරි? අන්න ඒකට මේ ඩ්‍රග් එක පාවිච්චි කරා. මොනවා වෙනවද මං කියපු දෙයමයි නේද වෙන්නේ? මොකද වෙන්නේ? රුධිර සැපීම වැඩි කරන්න මොනවා කරනවද? සින්දු පේශී ඉහිල් වෙලා වැඩි බ්ලඩ් සප්ලයි එකක් යනවා. ඕනම තැනකට වැඩි බ්ලඩ් සප්ලයි එකක් යද්දී එතන සක්‍රිය වෙනවා. හරි? ඉතින් මේකේ පීනිස් එකටත් හරි කොරනරි ආටරි එකේ බ්ලඩ් සප්ලයි එක වැඩි කරන්න මේ ඩ්‍රග් එකට පුළුවන්. හරි? ඒක කරන්නේ කොහොමද? ඒක කරන්නේ මොනවා කරලාද? ෆොස්ෆෝඩයිඑස්ටරේස් කියලා එන්සයිම් එකක් තියෙනවා. හරි? මේ සිල්ඩෙනෆිල් ක්‍රියාත්මක වෙන්නේ ෆොස්ෆෝඩයිඑස්ටරේස් මත. මෙයා සයික්ලික් ගුවනයිල් මොනෝෆොස්ෆේට් නිකන් ගුවනයිල් මොනෝෆොස්ෆේට් බවට පරිවර්තනය කරනවා. ඒ කියන්නේ ගුවනයිල් මොනෝෆොස්ෆේට් ලෙවල් එක ගොඩාක් අඩු කරනවා. තවත් ශක්තිය අඩු වෙනවා. හරි? ඒ නිසා මොකද වෙන්නේ? රුධිර වාහිනී වල තියෙන සින්දු පේශී ඉහිල් වෙලා සැපයුම වැඩි කරනවා. එහෙනම් ඇන්ජයිනා වලට පාවිච්චි කරන තව ඩ්‍රග් එකක් තමයි සිල්ඩෙනෆිල්. හරිනේ? ඔන්න ඔය විදිහට සරලව ඇක්ෂන් එක මතක තියාගන්න නයිට්‍රේට වල. මොකද්ද කියන්න ඕනේ ඔයාලගෙන් අහුවොත් එහෙම? nitrates produce nitrite. Nitrite act on smooth muscle. වරහන් ඇතුලේ ඕනනම් දාන්න actin and myosin microtubules. හරිද? මේවා heart එකේ තියෙනවා. නේද? මේවා මොකද වෙන්නේ? relax වෙනවා. relax වීමෙන් හින්දා මොකක්ද වෙන්න පුළුවන්නේ? රුධිර වාහිනිය relax වෙලා වැඩි රුධිර පරිමාවක් ගමන් කරන්න පුළුවන් මට්ටමට ළඟා වෙනවා. හරි? ඕක තමයි action. හරිද? ඉතින් මේ action එක දෙනකොට ඔයාලට මම ගිය සතියේ කියපු side effect ලස්සන්ට දෙනවා. රුධිර වාහිනිය ඉහිල් වෙන්න මොකද වෙන්නේ? ප්‍රෙෂර් එක අඩු වෙනවා. hypotension වෙනවා. නේද? ඊට පස්සේ brain එකට යන blood supply එක අඩු වෙනවා. මොකක්ද වෙන්න පුළුවන්ද? headache එනවා. ඔය වගේ කාරණා ගොඩක් එනවා. අපි postural hypotension හිටන් ඉඳි ප්‍රෙෂර් එක drop වෙලා වැටෙන්න පුළුවන්. ඔන්න ඔය කාරණා මේ ඩ්‍රග් එකට එනවා. දැන් අපි බොහොම කෙටියෙන් දාගමු මොකද්ද? මේ හැලී එපා. මේ ඔයාලගෙන් අහන්නේ. සරලව දාගන්න මෙන්න මේ විදිහට. action කියලා ලියලා nitrates නැත්නම් endothelial cell වලක් තියෙන ස්වභාවිකවම හැදෙනවා මේ දෙකේම මොනවද? nitrite. මේක මොකක් එක්කද ප්‍රතික්‍රියා කරන්නේ? guanylyl cyclase. දාගන්න guanylyl cyclase. ඒකත් එක්ක ප්‍රතික්‍රියා කරපුවාම මොකක්ද හැදෙන්නේ? එයා කෙලින්ම කන්වර්ට් කරනවා guanylyl triphosphate
cyclic guanylyl monophosphate බවට GTP CGMP බවට පරිවර්තනය කරනවා. ඒ කියන්නේ ශක්තියෙන් අඩු කෙනා වැඩි වෙනවා නේද? ට්‍රයිෆොස්ෆේට් මේ වැඩිම කෙනා මොනොෆොස්ෆේට් අඩුයි. එතකොට එයාගේ ලෙවල් එක වැඩි වෙනවා කියන්නේ ශක්තිය අඩුයි භාවිතයට තියෙන. එතකොට ඇක්ටින් සහ මයොසින් මොනවා වෙන්න පුළුවන්ද? රිලැක්ස් වෙනවා. හරි. මේවා මුකුත් ලියන්න එපා. මොකක්ද දාන්න ඕනේ? GTP convert to cyclic GMP කියලා දාන්න. දාලා මොදෙන්න ඕනේ? දාන්න මෙන්න මෙතනින්. myosin relaxation කියලා දාන්න. myosin relaxation. මම ඔයාලට මේක අවුල් හින්දා මම මෙහෙම ලියන්නම්. බලන්න හොඳට බලාගන්න. මොනවද වෙන්නේ? නයිට්‍රයිට් හැදෙනවා අපි දෙන ඩ්‍රග් එකෙන් සහ එන්ඩෝතීලියල් සෙල් වලින්. එන්ඩෝතීලියල් සෙල් වලින්. ආදාපත් අමතක වේද මේක ඇක්ෂන් එක? මේක ඇප්ලයි කරන්න පුළුවන් දැන් ගොඩක් තියෙනවා. හරි? මොනවද? නයිට්‍රේට් වලින් තමයි මේක එන්නේ. අපි දෙන ඩ්‍රග් එක. මේ නයිට්‍රේට ක්‍රියාත්මක වෙනවා මොනවත් එක්ක? නයිට්‍රයිට. මේ නයිට්‍රයිට ක්‍රියාත්මක වෙනවා ගුවනයිලිල් සයික්ලේස් කියන එන්සයිම් එකත් එක්ක ක්‍රියාත්මක වෙලා පොදුවේ ඉෆෙක්ට් එක දෙනවා කවුරු මතද? හරි? ගුවනයිලිල් ට්‍රයිෆොස්ෆේට් කන්වර්ට් කරනවා ගුවනයිලිල් මොනොෆොස්ෆේට්. මෙයා සයික්ලික් එක පුරා ගෙනියනවා. හරි? ගුවනයිලිල් මොනොෆොස්ෆේට් කියන එක නම් ශක්තිය අඩුයි. less energy. හරි? මෙයාගේ high energy. හරි? energy එක වැඩි. දැන් මොකද වෙන්නේ? ගුවනයිල් මොනොෆොස්ෆේට් වැඩි වෙනවා නේද ඇඟේ? ඒ කියන්නේ ශක්තිය අඩු කෙනා වැඩි වෙනවා. ඔයාලා දන්නවා ඕනම මසල් එකක් සංකෝචනය කරන්න නම් ශක්තිය වැඩි කෙනා යොණ වෙන්නේ. නේද? ශක්තිය වැඩි කෙනා වුණා. දැන් මෙතන ශක්තිය වැඩි කෙනා ඉන්නවද? නැහැ. මොනවද වෙලා තියෙන්නේ? ශක්තිය අඩු වෙන කෙනා. එයා වැඩි වෙන්න මසල් රිලැක්ස් වෙනවා. කවුද මසල් රිලැක්ස් කරන්න හේතු වෙන්නේ? මයොසින්. මෙයා බලපානවා මයොසින්ව රිලැක්ස් කරන්න. myosin relaxation. දැන් හරි නේද වැඩි? මෙන්න මේක බොහෝම සරලව හැමදාටම මතක තියාගන්න. හරිනේ? ඕනම නයිට්‍රේට් එකකට මේක ඇප්ලයි කරන්න. හරිනේ? දැන් ප්‍රශ්නයක් අහනවා මම ඔයාලට කලිමුත් කියලා දුන්නා. මේ නයිට්‍රේට් එකත් එක්ක ඔයාලට දෙන්න පුළුවන් සිල්ඩෙනෆිල්? බෑ. දෙකෙන්ම කරන්නේ අවසාන ප්‍රතිඵලය මොකද්ද? මයොසින් රිලැක්ස් කරන එක. හරි? සිනෝදි පේශී රිලැක්ස් වෙනවා. රිලැක්ස් වෙද්දී රුධිර සැපයීම වැඩි වෙනවා. දැන් nitrate patient already on nitrate. හරි? දැනටමත් nitrate ගන්න patient කෙනෙක්ට පුළුවන්ද සිල්ඩෙනෆිල් ගන්න? අපිට දෙන්න පුළුවන් සිල්ඩෙනෆිල්? බෑ. දුන්නොත් ඒ මොකද වෙන්න පුළුවන්? ප්‍රෙෂර් එක වේගෙන් බහිනවා අයියේ. දෙපැත්තෙන්ම ඇක්ෂන් එක දෙනවා. වේගෙන් බහිනවා. රුධිර සැපයීම රුධිර බ්ලඩ් සප්ලයි එක වැඩි වෙනවා. ප්‍රෙෂර් එක ඩ්‍රොප් වෙනවා. වෙන ඉෆෙක්ට් එකක් එන්න පුළුවන් එයාට. ඒකින්ද කවදාකවත් නයිට්‍රේට් ගන්න කෙනෙක්ට සිල්ඩෙනෆිල් දෙන්න එපා. සිල්ඩෙනෆිල් ගන්න කෙනෙක්ට නයිට්‍රේට් දෙන්න. Do not concomitant use of sildenafil and nitrate. දෙක එකට ගන්න දෙන්න එපා. හරි? භයානක ප්‍රතිඵල එන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න ඇක්ෂන් එක. අපි මෙතනටම සිල්ඩෙනෆිල් වල ඇක්ෂන් එකක් දාගමු. මොකද සිල්ඩෙනෆිල් කරන්නේ? සිල්ඩෙනෆිල් කරන්නේ මොකද්ද? ගුවනයිල් මොනොෆොස්ෆේට් හරි? ලෙවල් එක තවත් වැඩි කරනවා ෆොස්ෆෝඩයිඑස්ටරේස් එන්සයිම් එක මගින්. හරි? මෙයාව උත්තේජනය කරනවා
sildenafil කියන drug එක. දැන් මොකද වෙන්නේ? හරි. ඒක දැනට නිකන් මොහොම තියාගෙන දැන් මේ ගැන ලියන්න එපා. මම ඒක කියන්නම් අවසානයේ දැනට මේක මතක තියාගන්න. හරිද වැඩි? right. එහෙනම් අපි දාගමු action එක ගිය සතියේත් අපි ලිව්වා. දැන් ඔය ක්‍රමයේ අනුව ඔයාලට තේරෙනවා ඇති මොකද වෙන්නේ? mechanism එක මොකද්ද? directly vasodilation. blood vessel එක dilate කරනවා. කොහොමද කරන්නේ? vascular smooth muscle එක මේ විදියට relax කරනවා. relax කරලා මොකද කරන්නේ? රුධිර වාහිනී ශිරාවල් relax කරනවා. venous relaxation. හරිද? ඊට පස්සේ artery relax කරනවා. arterial relaxation. හරි නේද? ඔන්න ඔය දේවල් ටික කරනවා. ඊසත් අපි ලිව්වද mechanism of action? ලිව්වද නැද්ද? පාරමී ලිව්වද ගිය සතියේ මේ වගේ action එක? ලිව්වා වගේ මතකයි මට. නේද? ලිව්වා සර්. ලිව්වනේ? right. එහෙනම් මෙන්න මේක මතක තියාගන්න. හරි? මේක දාගන්න උතනට. හරි. අය අමතක වෙන කවදාකවත් නයිට්‍රේට් යා නයිට්‍රික් ඔක්සයිඩ් බවටපත් වෙනවා. නයිට්‍රික් ඔක්සයිඩ් ගොඩනැගිලි සයික්ලේස් එක්ක GTP GMP බවට පරිවර්තනය වෙනවා. GMP level එක වැඩි වෙනවා කියන්නේ ශක්තිය අඩු වෙනවා වැඩි වෙනවා. මසල් සංකෝචනය කරන්න දෙන්නේ නැහැ රිලැක්ස් වෙලා යනවා. හරිනේ? right. හරි නේද? ඔක දාගත්තනේ. එහෙනම් අපි යන් ඊළඟ ස්ටෙප් එකට. අපිට වැදගත් වෙන ඊළඟ ඩ්‍රග් එක. හරි. මේක පේනවනේ හැමෝටම. හරි. ඕක තමයි මම ඔච්චරලා කිව්වේ. right. මේ බලන්නකෝ. මේන් තියෙනවා. ඔන්න මේ තමයි ඇවිල්ලා අපේ මොකද්ද? blood vessel එක. හරි. මේ blood vessel එකේ ඇතුළත කුහරය. හරිද? මේ තමයි වටේ තියෙන සෛල. රුධිර වාහිනී බිත්තියේ තියෙන සෛල. මේ සෛලේ හරි. මේ සෛලේ අතර අවකාශය interstitium එක. දැන් මොකද වෙන්නේ? මේ සෛල වලින් හරි angina patient කෙනෙක්ගේ හරි සාමාන්‍යයෙන් අපි පිටින් දෙනවා GTN. ඊට අමතරව එයාගේ ඔය තියෙන්නේ endothelium එකේ මේ සෛල වල තියෙනවා. හරිද? capillary endothelial cells. ඒකෙන් ආජිනින් කියන සංයෝගයෙන් හරි nitric oxide හැදෙනවා. NO හැදෙනවා. හරිද? මේ NO මොකද වෙන්නේ? NO සාමාන්‍යයෙන් අපේගේ වෙන දේ. NO guanylyl cyclase එක එකතු වෙලා GTP cyclic GMP බවට පරිවර්තනය කරනවා. එයා ශක්තියෙන් අඩුයි. ඒකින්ද මොකද වෙන්නේ? myosin relaxation වෙනවා. myosin relax වෙනවා. හරිද? ඊට අමතරව තව දෙයක් කරන්න පුළුවන්. මේ තියෙන අපි ගන්න නයිට්‍රේට. අපි ගන්න නයිට්‍රේට GTN ගත්ත කියලා හිතන්න. ගත්තාම ඔන්න කෙලින්ම එන්ඩෝතීලියම් එක හරහා අන්තර් සෛලීය අවකාශය හරහා කොහෙද දෙන්නේ? සෛලය ඇතුළට එනවා. ඇතුළට ඇවිල්ලා හරි මොනවද දෙන්නේ? නයිට්‍රයිට්ස්. හරි මේ නයිට්‍රයිට් අර ක්‍රියාවලියම සිද්ධ කරනවා. මේ බලන්න. ලස්සන්ට ඔය වැඩේ වෙනවා. හරිද? ඊට අමතරව අපි අර සිල්ඩර්ෆිල් කියන ඩ්‍රග් එකත් ඇන්ජයිනා ෆැක්ටර් දෙනවා. එයාලට දුන්නාම මොකද වෙන්නේ? ෆොස්ෆෝඩයිඑස්ටරේස් එන්සයිමය මොනවා කරනවද? ඉන්හිබිට් කරනවා. ඉන්හිබිට් කරපු ගාම මොකද වෙන්නේ? ආපහු ගුවනයිල් සයික්ලේස් ලෙවල් එක තවත් වැඩි වෙනවා. ශක්තියෙන් අඩුයි. ඔන්න ආපහු රිලැක්සේෂන්. ඊට අමතරව කැල්සියම් බලන් ඉන්නවා සෛලය ඇතුළට එන්න. හරි? සෛලය ඇතුළට එන්න බලන් ඉන්නවා. හරි? අපි කැල්සියම් channel blockers දෙනවා නේද? කැල්සියම් channel blockers දෙන්නේ මෙන්න මේ වැඩේ වළක්ව ගන්න. මොකද සාමාන්‍යයෙන් අපේ සෛල ඇතුලේ කැල්සියම් ඇතුල් වුණොත් මං කිව්වා ඇතුල් වුණ සැනින් හැකිලීමක් වෙන්නේ කියලා. හරි vascular smooth muscle cell එකේ කැල්සියම් ඇතුළට එනවා මේ රිසෙප්ටර් එක හරහා ඇතුළට එනවා. ඇතුළට ආපු ගමන් මොකද වෙන්නේ? ඇක්ටින් සහ මයෝසින් මත ක්‍රියාත්මක වෙලා මොකද වෙන්නේ? ඇක්ටින් සංකෝචනයට ලක් කරනවා. සංකෝචනය වෙච්ච ගමන් මොකද වෙන්නේ? ආපහු රුධිර වාහිනිය හැකිලෙන්න පටන් ගන්නවා. ඇන්ජයිනා තත්ත්වය තවත් දරුණු වෙනවා. අපි කැල්සියම් channel blockers දුන්නාම මොකද වෙන්නේ? මේ channel එක වහනවා.
වහපුවාම කැල්සියම් ඇතුළට එන්න විදියක් නැහැ. ඇක්ටින්ට සංකෝචනය වෙන්න විදියක් නැහැ. එයත් රිලැක්ස් වෙනවා. ඒකයි අපි කැල්සියම් channel blockers පාවිච්චි කරන්නේ. හරිනේ? ඔයාලට ඕනි නම් මේක ඇඳ ගන්න යන්න එපා. ඕන නම් ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න, නැත්නම් මම මේක එවන්නම්. හරිනේ? right. ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා තප්පර දෙකක් දෙන්නම් ටක් ගාලා දාගන්න. මහා ලොකු දෙයක් නැහැ, සරලව අධ්‍යයනය කරන්නයි මම මේක දැම්මේ. හරිනේ? Mechanism of effect of nitroglycerin and other nitrates. හරිනේ? right. එහෙනම් යන් ඉස්සරහට. හරි? right. ඉතින් මේ ඩ්‍රග්ස් වලින් අපි මොකටද පාවිච්චි කරන්න කියලා දැන් දන්නවා. නයිට්‍රේට් වල ක්‍රියාකාරීත්වය දන්නවා. මොනවද නයිට්‍රේට් වර්ග 3? isosarbide dinitrate, හරි? isosarbide mononitrate, GTN. හරිනේ? right. මේකේ ඇක්ෂන් එක අනුව මේ තියෙන්නේ ඩෝස් එක දෙන ඩෝස් එක එහෙම ඔය විස්තර ටික ඔක්කොම මේකේ තියෙනවා. මේවා පාඩම් කරන්න කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ. මේක ඕන වෙන්නේ කාටද? වෛද්‍යවරුන්ට. මොකටද? ඩෝස් එක එයාලා තමයි තීරණය කරන්නේ. මෙන්න මේ ෂෙඩියුල් එක බලලා. හරි? ෂෝට් ඇක්ටින්ද ලොං ඇක්ටින්ද කියන එක බලලා මම මේකේ මේවා එක එවන්නම් ඔයාලට කොහොමවත්. හරි? එතකොට ඔයාලට යම් අදහසක් ගන්න පුළුවන්. හැබැයි අච්චාරුවක් කරගන්න එපා මේ ඔක්කොම බලලා. හරිනේ? right. නෝට් එක බලන්න මේක අමතර විතරයි දෙන්නේ. හරි? right. කොහොම බලන්නකො. මේකේ විශේෂම දේ. හරි? අපිට අවශ්‍ය වෙනවා කැල්සියම් channel blockers. බලන්න මම කැල්සියම් channel blockers ගැන hypertension පාඩමේදී කියලා දුන්නා. ඇත්තටම මේ කැල්සියම් channel blockers වලින් මොකද කරන්නේ? මම ඉස්සෙල්ලා කිව්වේ කැල්සියම් channel එක block කරලා දානවා. ඒකින්ද ඇක්ටින්ට මොනවා වෙන්න බෑද? සංකෝචන වෙන්න බෑ. එයා රිලැක්ස් වෙනවා. ඒකින්ද සින්දු පේශී මොනවා වෙනවද? රිලැක්ස් වීමෙන්ද රුධිර වාහිනී බිත්ති රිලැක්ස් වෙලා වැඩි රුධිර පරිමාවක් ගෙනියන්න දෙනවා. හරිනේ වැඩි? right. ඉතින් ඕක කරන්න ඕන වෙනවා කැල්සියම් channel blockers. ගොඩාක් වෙලාවට පාවිච්චි කරනවා නිපිඩිපීන් වෙරපමීන් ඩිල්කේසම්. හැබැයි මතක තියාගන්න මේ වගේ ක්‍රියාකාරීත්වය දැනන් ඉන්න ඕනේ. හරි? right. ඔයාලට මතක ඇති කැල්සියම් channel blockers මම කාණ්ඩ කීපයක් කිව්වා. මතකද දන්නේ? මොනවද කාණ්ඩ? කැල්සියම් channel blockers වර්ග 3ක් කිව්වා. කාටද මතකද? ඩයිහයිඩ්‍රොපිරිඩීන් මතකද? දැන් මතක නෑ වනේ. right. එයා ගන්නකො. ඉතින් මේ ඩ්‍රග්ස් කාණ්ඩයෙන් කරන්නේ ඇත්තටම heart එකට තියෙන work load එක අඩු කරනවා. heart එක සංකෝචනය වෙන්න දෙන්නේ නැහැ. slow කරනවා heart එකේ rate එක. හරි? ඒ වගේම සංකෝචන හැකියාවත් අඩු කරනවා. ඒකින්ද අපි දාගමු කැල්සියම් channel blockers කියලා මාතෘකාව ලියලා බොහොම කෙටියෙන්. අපි අර පාඩමේදී කරපු හින්දා මේකේ ලොකුවට කරන්න යන්නේ පොඩි නෝට් එකක් විතරයි මම දෙන්නේ. දාගන්න කැල්සියම් channel blockers හරි? ඒකල දාගමු අපි action මොකක්ද action එක? මතක නම් prevent inward movement of calcium into the smooth muscles. ඒ කියන්නේ රුධිර වාහිනිය ඇතුළට කැල්සියම් ගමන් කිරීම බ්ලොක් කරනවා. රුධිර වාහිනිය පිටේ දැන් රුධිරය ඔස්සේ කැල්සියම් එනවා. මේව කැල්සියම් ගමන් කරනවා. හරි? මෙයා මොකද කරන්නේ? රුධිර වාහිනිය පිටියට කැල්සියම් ඇතුල් වෙනවා. කැල්සියම් ඇතුල් වෙච්ච ගමන් මොකද වෙන්නේ? සින්දු පේශී හැකිලෙනවා. මොනවද? ඇක්ටින් හැකිලීම හින්දා. හරි? සින්දු පේශී හැකිලීම හින්දා ඊළඟ ප්‍රතිඵලය තමයි මොකද්ද? මෙහෙම තියෙන රුධිර වාහිනිය මෙහෙම වෙනවා. පිටිය ඝනකම් වෙනවා. නේද? පිටිය ඝනකම් වෙනවා. හරි? right. අපි මේ channel block කිරීමේ මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මේවට යන්න දෙන්නේ නැහැ. කැල්සියම් යන්න විදියක් නැහැ. මසල් එක රිලැක්ස් වෙනවා.
ඒක ප්‍රතිඵලයක් නිසා මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට වෙනවා. හරි. ඇන්ජයිනා කියන කෙනෙක්ට මෙහෙම වෙනවා කියන්නේ සෑහෙන වාසි සෑහෙන සහනයක්. හරි. ඇයි වැඩි ඔක්සිජන් පරිමාවක් යනවා බ්ලඩ් සප්ලයි එක වැඩි වෙනවානේ. සෑහෙන සහනය. එහෙනම් කැල්සියම් චැනල් බ්ලොකර්ස් මේ පාවිච්චි කරන්නේ කැල්සියම් සින්දු පේශී තුළට ගමන් කිරීම වළක්වන්න. ඒම හින්දා වාසෝ ඩයලේෂන් රුධිර වාහිනී ඉහිල් වෙනවා. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන කාරණා. රයිට් දාගන්න. action prevent inward movement of calcium into the smooth muscle. Smooth muscle. කොහෙද විශේෂයෙන්? angina pardon in the smooth muscle of coronary artery and other vasculature. Other vasculature. ඒකෙන් මොකද්ද වෙන්නේ? Therefore cause vasodilation. Vasodilation රුධිර වාහිනී ඉහිල් වෙනවා. ඒක ඇන්ජයිනා වලට හොඳ ඉෆෙක්ට් එකක්. ඒකෙන් අපි පාවිච්චි කරන ඩ්‍රග්ස් තුන මොකද්ද? නිපිඩිපින්, වෙරපමිල්, ඩිල්ටියසම්. හරි. සාමාන්‍ය නිපිඩිපින් ගත්තාම ආටරි හොඳට රිලැක්ස් කරනවා. හරි. අර සයිඩ් ඉෆෙක්ට් එකම එනවා. මොනවද? හෙඩේක් එන්න පුළුවන්, හයිපොටෙන්ෂන් එන්න පුළුවන්. හරි. රිෆ්ලෙක්ස් ටැචිකාඩියා එන්න පුළුවන්. ඒ සයිඩ් ඉෆෙක්ට් එකම එනවා. වෙරපමිල් ගත්තාම එයා විශේෂයෙන් බලපාන්නේ කොහෙද? ඔක්සිජන් ඩිමාන්ඩ් එක අඩු කරනවා. හරි. heart එකේ ග්‍රෑම් නෙගටිව් ඉෆෙක්ට් එකක්. يعني කන්ට්‍රැක්ටිලිටි ගොඩක් අඩු කරනවා. හරිද? ඩිල්ටියසම් ගත්තාම ටිකක් වෙනස්. හරි? එයා නිකන් වෙරපමිල් වගේ. හරි? නිපිඩිපින් වගේ නෙමෙයි වෙරපමිල් වගේ. අර විදියට මොකද වෙන්නේ? heart rate එක අඩු කිරීම හැකියාව තියෙනවා, blood pressure එක අඩු කරනවා. ඒ වගේ දේවල් ටිකක් මෙයාට කරන්න පුළුවන්. ඒකෙන් අපි පොදුවේ දාගමු. පොදුවේ පොඩි නෝට් එකක් දාගමු. පොදුවේ වල ගන්න ඉන්ඩිකේෂන් මොනවද? calcium channel hypertension, angina, arrhythmia. Hypertension, angina, arrhythmia. හරි? මොකද එතන මතක තියාගන්න. right. අපි යන්න. දැන් මම මේක ඉන්ඩිකේෂන් යන්නේ දාගන්න nifedipine. nifedipine. ඔයාලා අහලා තියෙනවද? ඩයිහයිඩ්‍රොපිරිඩීන් කියලා ගෲප් එකක් තියෙනවා. ඩයිහයිඩ්‍රොපිරිඩීන්. හරි? හරි? ඩයිහයිඩ්‍රොපිරිඩීන්. හරි? බලන්න මෙන්න මේ තුන එකතු වුණාම තමයි ඩිපීන් කියන වචනේ එන්නේ. D I P I N E ඩයිහයිඩ්‍රොපිරිඩීන්. ඩිපීන් කියලා එන එකක් අපි අනිවාර්යයෙන් මොකක් කියලා කියන්නේ? ඒක ඩයිහයිඩ්‍රොපිරිඩීන් ගෲප් එකට දාලා එකක්. කැල්සියම් චැනල් බ්ලොකර්ස් වල ඩයිහයිඩ්‍රොපිරිඩීන්. හරි? මොනවද? නිපිඩිපීන්, ඇම්ලොඩිපීන්, ෆෙලෝඩිපීන්, නිකාඩිපීන්, හෝමෝඩිපීන්, නිමෝඩිපීන් ඒ ඔක්කොම ඒ ගෲප් එකට. දාගන්න නිපිඩිපීන් කියලා ලියාගන්න. ඉස්සරහින් දාගමු.
arteriovasodilation cause arteriovasodilation arteriovasodilation again artery dilate करना මොනවාද side effect peripheral edema පරයන්තෙන් ඉදිමෙන්න පුළුවන් හරි ඊට පස්සේ hypotension pressure drop වෙනවා reflex tachycardia hypotension reflex tachycardia හරි තවන්න headache ඔළුවේ කුමක් වෙනව නේද මේකට සමහර බබාලා හැම වෙනින් අම්මලාට මේක පාවිච්චි කරනවා. ඇයි පිටිපින් අපි ගොඩක් වෙලාවට ඉන්ට්‍රා වැජයිනල් විදියට දානවා. මේ පිටිපින් පිට. දාපුවම මොකද වෙන්නේ? වැජයින එක මම කිහිල් වෙනවා ඩයලේට් වෙනවා. බබා කොහොම පාස්වෙන් ගන්න පුළුවන්. හරි? ඒකටත් පාවිච්චි කරන ඒක ඇවිල්ලා අන්ලයිසන්ස් ඉන්ඩිකේෂන් එකක්. VNF එකේ සඳහන් වෙලා නැහැ. හරි? right. hari එහෙනම් අපි යන් verapamil අපි verapamilුයි diltiazem දෙක එකට ලියමු diltiazem hari verapamil diltiazem මේකේ විශේෂත්වය මොකද්ද heart rate එක අඩු කරනවා oxygen demand එක අඩු කරනවා හරි ඊට අමතරව මොකද වෙන්නේ මෙයා negative inotropic effect එකක් පෙන්වනවා heart එක contractility අඩු කරනවා දාගමු negative inotropic effect ඒ කියන්නේ සංකෝචනය අඩු කරනවා negative inotropic action negative inotropic action ඊට පස්සේ decrease heart rate and oxygen demand decrease heart rate and oxygen demand හරිනේ අපි මේක කන්ට්‍රා ඉන්ඩිකේෂන් ටිකක් විශේෂයෙන් දාගන්න වෙනවා දෙන්න බැරි අවස්ථාව හරි කාටද කියන්න පුළුවන්ද කාටද කියන්න පුළුවන්ද කන්ට්‍රා ඉන්ඩිකේෂන් එක විශේෂයෙන් කාඩියක් ෆන්ක්ෂන් එක අඩු වෙච්ච ඇන්ජයිනා තියෙන ලෙඩුන්ට මේක දෙන්න ඕනේ. හරි? අපි දාගමු depressed මේ ලක්ෂණ දෙක දෙන්නේ depressed cardiac function. හරි? එහෙම කට්ටියට මේක දෙන්නේ. ඇයි ඒ? heart එකේ සංකෝචන හැකියාව වැඩි කරන්න කැල්සියම් ඕනේ. නේද? කැල්සියම් කියන බ්ලොක් එකක් දුන්නාම මොකද? කැල්සියම් යන්න කියන්නේ heart එකේ ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. ද්‍රවාහයේ හිල් වෙයි heart එකේ ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. ඒක හින්දා මේක දෙන්නේ නෑ එහෙම කට්ටිය. හරි? ඊට පස්සේ මම කියවනේ මේකෙන් නෙගටිව් අයනොට්‍රොපික් ඉෆෙක්ට් එකක් එනවා කියලා. AV නෝඩ් එකේ ක්‍රියාකාරීත්වයේ අසාමාන්‍යතාවයක් ආවා. ඒ දෙන්නේ නෑ. දාගමු AV conduction abnormalities අසාමාන්‍යතාවයන් AV node එකේ ක්‍රියාකාරීත්වය අඩුනොත් ඒ දෙන්නේ නැත හරිනේ right ඊට පස්සේ
මේ දෙකටම පුළුවන් මොනවා ගන්නද? can relax coronary artery spasm එක. නැත්නම් coronary artery සිංදු පේශී සංකෝචන දෙන යාරි රිලැක්ස් කරන්න පුළුවන්. cause relaxation of coronary artery spasm. හරි නේද? spasm එකක් කිව්වේ සිංදු පේශී සංකෝචනය වෙලා තිබුණා නම් අපි ඒක කියනවා ඒක ස්පැසම් එකක් කියලා කියනවා. හරිනේ වැඩි? right. දැන් මේ ඇන්ජයිනා පාඩමේදී මම මේවා විශේෂයෙන් මෙහෙම දෙන්නේ MCQ වල මේ පොඩි පොයින්ට් මොනවා කරනවද? දාන්න. හරි. හරි. දැන් මම පොඩි දෙයක් කරනවා මේ දවස්වල මේ ඔයාලා මම කියලා තියෙනවා පේපර් ක්ලාස් එකට එකතු වෙන්න කියලා. මේ පේපර් ක්ලාස් එකේ දැන් මම දෙන්නේ කෙලින්ම මේ MCQ කෙලින්ම උත්තරෙත් එක්ක දෙන්නේ. උත්තරේ කිව්වේ ඔයාලටම ටෙස්ට් එක කරගන්න. පේපර් එක දාපුවාම MCQ වල උත්තර ටික මාර්ක් කරන්න, මාර්ක් කරලා සබ්මිට් කරන්න මට ඔයාලගේ නම ඊමේල් ඇඩ්‍රස් එක දාලා. හරි. ඒත් එක්කම ඔයාලට ආන්සර්ස් ටික එනවා. කීයක් හරි ගියාද කියලා උත්තර ටිකත් එක්කම එනවා. හරි. ඉතින් තාමත් මගේ පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන්න papers ටික කරගන්න. දැන් මම කෙලින්ම Google form එකකින් තමයි ඒකේ වන්නේ paper එක. ඔයාලට උත්තර ටික ඔයාලා මාර්ක් කරන්න ඕනේ අනිවාර්යෙන්. ඔයාලා කීයක් හරිද වැරදිද කියලා බලා ගන්න පුළුවන්. හරි නේද වැඩි? මම ඔන්න ඒකේ පළවෙනි link එක දැම්මා paper class එකට ඉන්න කට්ටිය දාලා ඇති. ඒක කරලා ඉන්න උදේ 10ට සම්බන්ධ. හරිද? right. අපි එන යන් ඉස්සරහට ටැග් ගාලා අපි මම මේ එඩිට් කරන්න කියලා හිතන් ඉන්නේ බලමු ටයිම් එක කොහොම වෙයිද දන්නේ බලමු නේ හරි ඔය තමයි කැල්සියම් channel blockers වල ක්‍රියාකාරීත්වය මේ තියෙන සරලවම ඔයාලට පේනවා ඇති කැල්සියම් channel මේ මෙඩිකල් ස්ටෝන් වලට මෙච්චර ගැඹුරට යන්නේ ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ හරි කැල්සියම් channel තියෙනවා මේවා બ્લોක් කරපුවාම කැල්සියම්ට ඇතුළට එන්න විදිහක් නැහැ කැල්සියම් එන්නේ නැති හින්දා ඇක්ටින්ට සංකෝචනය වෙන්න විදිහක් නැහැ. හරි? ඒකින්ද මොකද වෙන්නේ? vascular smooth muscle නේද? අනිවාර්යෙන්ම රිලැක්ස් වෙනවා. හරි? සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා පොටෑසියම්, සෝඩියම්, පොටෑසියම් හුවමාරු වෙන එක තමයි වෙන්නේ. ඒ හුවමාරුවත් එක්ක කැල්සියම් ඇතුළට එන එක තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. මේක මම ඩියොක්සින් ගැන කියලා දෙද්දි කිව්වා තාම ඔයාලට ඇරිත්මියා පාඩම් කරපු නැති හින්දා මම ඒක ගැන කියලා දීලා නැහැ. ඒක මම එතෙන්දි කියලා දෙන්නම්. ඊළඟට යන් අපි එන anti anginal drugs මේ තියෙන්නේ. හරි. විශේෂයෙන් අපි නිපිඩිපීන්, වෙරපමිල්, ඩිල්ටියසම් විශේෂයෙන් stable සහ variant type angina වලට දෙනවා. unstable angina වලට විශේෂයෙන් දෙනවා අපි මොනවද? විරපමිල් සහ ඩිල්ටියසම් කියන drugs දෙක. නිපිඩිපීන් පාවිච්චි කරන්නේ නැහැ unstable වලට. හරි. හේතුව තමයි මම කිව්වේ මේ drug එක heart එකටත් බලපෑම් ඇති කරනවා smooth muscle වලට බලපෑම් ඇති කරනවා right හරි අපි යන් beta blockers ගැන කියන්න දෙයක් නෑ නේද beta blockers වලින් heart එකේ work load එක අඩු කරනවා ඒ නිසා heart එකට පහසුයි ඒක නිසා oxygen demand එක වැඩි වෙනවා ඊට පස්සේ oxygen supply එක ඒකත් වැඩි වෙනවා ඩිමාන්ඩ් එක අඩු වෙනවා. ඒකින් තමයි ඒකේ තියෙන එකම වාසිය. ඊට අපි යන් මේකෙන් other drugs වලට. මම මේ ටික කියලා දීලා තියෙනවා hypertension පාඩමේදී other drugs වලට යන් මේක තමයි ඔයාලට MCQ වලදී වැඩිපුර ටාගට් කරන තැන. හරි. ඒ අර්ථයෙන් දාගන්න anti anginal drugs other drugs ඒ අර්ථයෙන් දාගන්න ACE inhibitors. බොහොම ගැටියෙන් මේ ටික දායම්. ACE inhibitors. හරි. ඇත්තට මේක පාවිච්චි කරනවා මොනවද? hypertension වලටනේ. අපි ඒක කරා. ඊට අමතරව අපි පාවිච්චි කරන්නේ ischemic heart diseases. ඒ කිව්වේ රුධිර සැපයීම අඩුවීම හින්දා එන heart diseases. ischemia කියන්නේ lack of blood supply. රුධිර සැපයීම අඩුවීම. ischemic heart diseases. හරිනේ? ඒ අර්ථය දාගන්න මේකෙන් කරන්නේ මොනවද? රුධිර වාහිනිය අර විදිහට මිහිල් කරලා දෙනවා.
ඉහළ කරපුවාම මොකද වෙන්නේ? heart එකේ තියෙන work load එක අඩු වෙනවා. ඇයි? රුධිර වාහිනිය පම්ප් කරන්න හරි පහසුයි. වැඩි ශක්තියක් යොදන්න ඕනේ නැහැ. හරි? ඊඳ විශේෂයෙන් angina ලෙඩෙක්ට රුධිර වාහිනිය ඉහළ කරපු ගමන් වැඩි රුධිර පරිමාවක් ගමන් කරනවා වෙනද? heart එකට. මේක heart failure වලට පාවිච්චි කරන්න පුළුවන්. angina වලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් hypertension පාඩමේදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ඉන්ඩිකේෂන් කීපයක්ම තියෙනවානේ. right. ඊළඟට දැන් අපි එහෙනම් reducing heart work, heart load, heart එකේ තියෙන වැඩ ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. ඒකින්ද ඔක්සිජන් demand එක අඩු වෙනවා. ඔක්සිජන් ඉල්ලුම අඩු වෙනවා. හරි. ඒ වගේම inhibiting cardiac remodeling. Remodeling කියේ මොකද්ද? heart එක මොනවා කරනවද? අර එක පාට heart rate එක වැඩි වෙලා හරි angina condition එක worse වෙන්න පුළුවන් තියෙන හැකියාව මේ drug එකෙන් අඩු කරනවා. ඇයි? රුධිර වාහිනිය ඉහිල් කරන හින්දා. හරි. අපි දාගමු remodeling ඔතන මේ වචනේ දානට වඩා හොඳයි relax blood vessel නැත්නම් coronary artery. relax coronary artery. AC inhibitors ගැන අපි කරානේ ඉන්ඩිකේෂන් කරා contra indication මතක ඇතිනේ මොනවද? porphyria සහ pregnancy. හරි. side effect කරා මතක ඇති නේද? මොනවද වෙන්නේ? potassium level එක වැඩි වෙනවා. හරි. hyperkalemia. හරි. ඊට පස්සේ dry cough වෙනවා කිව්වා, skin rashes වෙනවා කිව්වා. මතක වෙනවා ඇති නේද? මොන පිස්සුද නේද? හරි. ඊට පස්සේ ඊළඟ විශේෂම drug එක nicorandil. හරි. nicorandil. nicorandil 10 mg tablet කියනවා. මේක අහගන්න හොඳට. මේකත් පෞගේ කාලේ සෑහෙන ප්‍රශ්න කරපු තැනක්. පාඩ බොහොම සරලව මතක තියාගන්න. හරිද? රුධිර වාහිනී සංකෝචනය ඉහිල් වෙන්න අවශ්‍ය කරන ප්‍රධාන සාධක දෙකක් තියෙනවා. එකක් තමයි මොකද්ද? එකක් තමයි කැල්සියම් අයනය. හරි. අනිත් එක තමයි sympathetic nerve supply එක. හරිනේ. මේ දෙක තමයි තියෙන්නේ කොහෙ ගියත් ඕන පාඩමක මොන පාඩමේ ඉගෙන ගත්තත් මේ දෙක තමයි අනිවාර්යෙන් ඉන්නේ මොනවා කරන්නද? රුධිර වාහිනිය සංකෝචනය කරන්න. හරි. කැල්සියම් ඇතුළට ගියොත් අනිවාර්යෙන්ම සංකෝචනය. sympathetic nerve supply එකේ degree එක වැඩි වෙන්න සංකෝචනයක් වෙනවාමයි. හරි. මේක කරනකින් අපි ස්නායු පද්ධතිය පොඩ්ඩක් පැත්තකට දානවා. මේක මේ පාවිච්චි කරනවා අපි මොනවද? hypertension වල පාඩ. ගොඩක් වෙලාවට කැල්සියම් ගමන් කරන එක બ્લોක් කිරීම සහ කැල්සියම් ගමන් කිරීම වැඩි කිරීම ගොඩාක් පාඩම් වල වලට ඉගෙන ගන්න ලැබෙනවා. මේ ඕනම පාඩමකදී මොනවා කරත් හරි මේ කැල්සියම් වැඩි කරන්න ක්‍රම කීපයක් තියෙනවා. කැල්සියම් ගමන් කරන එක බ්ලොක් කරන්න සහ ඒක වැඩි කරවන්න. හරි. දැන් heart failure එකදී කැල්සියම් heart muscle ඇතුළට යවන්න ඕනේ නේද? ඒකට අපි පාවිච්චි කරන්නේ මොකද්ද? digoxin. මතකද නේද? මොනවද වෙනවා කියේ ඒකේ? sodium potassium හෝමාරු වෙනවා. sodium එළියට යනවා. potassium ඇතුළට එනවා. නේද? හෝමාරු වල ශක්තිය වැය කරනවා. හරිනේ? digoxin දීපුවම මේ වැඩේ නවත්තලා ඇතුලේ sodium level එක වැඩි කරලා calcium එක හෝමාරු කරනවා. හරිද? ඔබ තමයි කරන්නේ. නේද? ඔය මොකක් වුණත් අවසාන ප්‍රතිඵලය මොකක්ද? calcium ඇතුලට ආවා. දැන් angina වලදී අපි කරන්න ඕනේ මොකද්ද? calcium සෛල ඇතුලට යන්න දෙන්න හොඳ නැහැ. ගියොත් එහෙම මොකද වෙන්නේ? හැකිලෙනවා. ඉතින් මෙතන රිලැක්ස් කරගන්න ඕනේ. calcium block කරගන්න බෑ. calcium block කරන්න නම් අපි මේ ක්‍රියාවලිය මොකද කරන්න ඕනේ? මේක බ්ලොක් කරොත් හරියයිද? මේක බ්ලොක් කරලා ඇතුලේ සෝඩියම් එකතු වෙලා කැල්සියම් එක ඕමාර. ඔන්න කැල්සියම් ඇතුලට එනවා. ඔන්න කැල්සියම් එන්න මගක්. අපි මොකද කරන්න ඕනේ?
මේ හුවමාරුව හොඳට සිද්ධ කරන්න ඕනේ. ඒ හුවමාරුව හොඳට සිද්ධ කරන්න නම් පොටෑසියම් අවහිර නොවි ඒ channel එක ඕපන් කරලාම තියන්න ඕනේ. හරි? පොටෑසියම් හොඳට ඕපන් කරලා තිබ්බොත් එළියේ තියෙන ධන අයනේ පොටෑසියම් එක්ක සෝඩියම් හැම වෙලේම හුවමාරු වෙවි ඉන්නවා. කැල්සියම්ට එන්නේ ඉඩක් නැහැ. හරි? ඒකින්ද අපි මොකක්ද දෙන drug එක? පොටෑසියම් හැම වෙලේම පොටෑසියම් channel එක ඕපන් කරලා දෙන්න පොටෑසියම් channel activators දෙනවා. potassium channel activators දීපුවම potassium channel එක හැම වෙලේම open. ඒතකොට ඕන වෙලාවක sodium සහ potassium හුවමාරු වෙන්න පුළුවන්. හරි? නේද? එයා නිකන් බලකොටුවක් ගහුවා වගේ. හරි? ඔයාලා මතක ඇති නේද මේ අර story of Troy නැත්නම් Troy කියන නගරේ නේද? Troy කියන නගරේ මොකද උනේ? අනික බලකොටුවක්. හරි? මේ බලකොටුව විඳින්න බෑ වටේ තියෙන. මොකද උනේ? පිටින් ආවේ කොහොමද? පිටින් ආවේ එනම මොනවාද? නිකන් සර්කස් කණ්ඩායම කට්ටියක් වගේ ලී ඇතුලේ තමයි හිටියේ ඒගොල්ලෝ. හරි. මේක ඇතුලට ආවේ එහෙම. මේක බින්දගෙන එන්න බෑ. අපි හැම වෙලේම මේක ශක්තිමත් කරලා තිබ්බොත් වෙන කෙනෙක්ට එන්න බෑ. අපි වෙනම මොකද කරන්නේ? මේ හුවමාරු හොඳට සිද්ධ වෙන්න ශක්තිමත් කරන පොටෑසියම් channel හැම වෙලේම වැරලා තියෙන එක. හරි? හොඳට මේක වැඩේ වෙනවා. එතකොට වෙන අයට එන්න බෑ මේක තුන. කැල්සියම්ට එන්න බෑ. එහෙනම් potassium channel activate කිරීම තමයි නිකොරැන්ඩිල් වලින් කරන්නේ. හරි නේද? එහෙනම් MCQ එක නිකන් හරි අහුවොත් එහෙම potassium channel activate blocks the calcium entry into the cell. හරිද වෙන්නේ? වැරදි. අන්න ඔය සරල අදහස ගන්න නැත්තම් MCQ කරන්න බෑ. හරිනේ? right. දාගමු එහෙනම් නිකොරැන්ඩිල්. නිකොරැන්ඩිල්. right. Opening ATP sensitive potassium channel. ඒ කියේ මම කිව්වේ ශක්තිය වැය කරමින් හරි potassium channel open කරලා තියෙනවා. හරි. Lowering intracellular calcium. දැන් මොකද වෙන්නේ? සෛල ඇතුළේ ගමන් කරන calcium level එක අඩු කරනවා. ඒ වගේම providing nitric oxide like nitroglycerin. හරි. nitroglycerin නැත්නම් nitrous oxide දෙනවා. Inducing ischemic preconditioning. හරි. ischemia කියන එක මොකද වෙන්නේ? නැති කරලා දානවා. හරි. රුධිර සැපයීම අඩුවීම නැති කරලා දානවා. preconditioning කිව්වේ ischemia එන්න තිබ්බට වඩා කලින් තත්ත්වෙට පත් කරනවා කියන එක. කියන්නේ ischemic condition එක නැති කරනවා. right දාගන්න නිකොරැන්ඩිල් opening ATP sensitive potassium channel කියලා දාන්න. ඊට පස්සේ lowering intracellular calcium providing nitric oxide like මොන nitroglycerin වගේ ඒකේ action එක දෙනවා. ඊට පස්සේ inducing ischemic preconditioning ischemia ඇති වෙන කලින් තිබ්බ තත්ත්වයට පත් කරනවා. හරි නේද? right. දැන් තේරුම් ගන්න පුළුවන් නේද? මේකේ ක්‍රියාකාරීත්වය. හරි. නම යනවා ඉස්සරහට. හරි. හරි. තව තියෙනවා ඩ්‍රග් මේවා ඔයාලගේ සිලබස් එකේ නෑ. හරි. මොල්සිමොඩීන් හැබැයි ඩයිපිල්ඩමෝල් නම් තියෙනවා. ඩයිපිල්ඩමෝල් ඇන්ටි ප්ලේට්ලට් ඇක්ෂන් එකක් දෙන ඩ්‍රග් එකක්. ඒකත් තියෙනවා. මේකෙදි ඉතින් මහ ලොකු දෙයක් නෑ මේ මොල්සිඩොමීන් කියන එකයි ඩයිපිල්ඩමෝල් කියන දෙකේම එකම ඇක්ෂන් එක තියෙන්නේ. හරිද? ඒ දෙකෙන්ම කරන්නේ මොකද්ද? inhibiting adenosine uptake and cyclic AMP degranulation. cyclic AMP මොනවා කරන එකද? අඩු කරන එක තමයි කරන්නේ. හරි? adenylate cyclase කියන එන්සයිම් එක cyclic AMP හදනවා, cyclic AMP විනාශ කරනවා. මොනවාද? phosphodiesterase කියන එන්සයිම්. හරි? එතකොට මොකද වෙන්නේ? circulating ඒ කියන්නේ මෙන්න මේකයි වෙන්නේ මම ඔයාලට පෙන්නනවා කිව්වට තේරෙන්නේ නැති වෙයි. මේක අහගන්න හොඳට. දැන් අර ඉස්සලා කිව්වා වගේ ශක්තියෙන්
වැඩි කෙනෙක් තමයි cyclic ATP. හරි? cyclic AMP කියන්නේ මොකද? adenosine monophosphate. එක phosphate පහක් දෙකයි තියෙන්නේ. හරි? මෙහෙම කෙනෙක්ට මෙයා වැඩි වෙන්න මොකද වෙන්නේ? පට්ටිකාවල ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. platelet activity එක අඩු වෙනවා. හරි? platelet activity anti-platelet effect එක දෙනවා. cyclic AMP උත්පාදනය කරන්නේ adenylase cyclase කියලා එන්සයිම් එකක්. මේක anti-platelet පාඩමේදී මම කියනවා. හරි? මෙයා විනාශ කරනවා phosphodiesterase. හරිනේ? විනාශ කරන phosphodiesterase. then cyclic AMP. හරි? වැඩි කරන්න තමයි ඕනි platelet activity එක අඩු කරන්න. මේ action එක ගන්න මෙයාව වැඩි කරන්න. මෙයා වැඩි කරන්න අපිට මේ දෙන්න ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. මෙයා වැඩි කරන්න නම් adenylase cyclase මොනවා කරන්න ඕනද? උත්පාදනය කරන කෙනා, එයාව හදන කෙනා වැඩි කරන්න ඕනේ. එයා විනාශ කරන කෙනා මෙයාව අඩු කරන්න ඕනේ. ඉන්හිබිට් කරලා දාන්න. හරි? මෙයාව ඉන්හිබිට් කරන්න අපි පාවිච්චි කරනවා dipyridamole කියන එක. percentin කියලා තියෙන ෆාමසි වල dipyridamole. හරි? dipyridamole වලින් කරන්නේ මෙයාව නිෂේධනය කරනවා. ඒකෙන්ද මෙයා විනාශ කරන්න තියන්නේ නැහැ. යාගේ ලෙවල් එක වැඩි වෙනවා. platelet activity එක අඩු වෙනවා. ඔය විදියටම අපි ඔය ප්‍රයෝජනේ මොකද්ද මේ ශක්තියෙන් අඩුම කෙනා වැඩි කරපුවහම මොකද වෙන්නේ? රුධිර වාහිනී සංකෝචනය කරන්න හේතු වෙන ශක්තිය නැති වෙලා යනවා. ඇයි ශක්තියෙන් අඩුම කෙනා වැඩි වෙන්නේ? ශක්තිය වැඩිම කෙනා නෙමෙයි මේ වැඩි වෙලා ඉන්නේ. ශක්තියෙන් අඩුම කෙනා වැඩි වෙනවා කියන්නේ මොකද්ද වෙන්නේ? රුධිර වාහිනී සංකෝචනය කරන අවශ්‍ය ශක්තිය නැති වෙලා යනවා. රුධිර වාහිනී මොකද වෙන්නේ? ඒකෙන්ද රිලැක්ස් වෙනවා. ඒ නිසා මතක තියාගන්න phosphodiesterase කියන එන්සයිම් එක නිෂේධනය කරොත් cyclic AMP level එක වැඩි වෙලා ද්‍රවාහිනී ඉහිල් වෙනවා. ඒ නිසා මේ dipyridamole කියන drug එක anti platelet effect එක වගේම මොකද? vasodilator effect එකක් දෙනවා. විශේෂයෙන් coronary artery එක dilate කිරීමේ හැකියාව තියෙනවා. අපි ඒක පොඩ්ඩක් දාගමු. හරි? දාගන්න dipyridamole and mulcidomine. මේ විස්තර හැලී ලියන්න ඕනේ නැහැ. මේවා ලියන්න කිව්වම ඔයාලට තේරෙන්නේ නැහැ. එනවා මේව දෙන්න. හරි? It inhibit phosphodiesterase enzyme. Phosphodiesterase and cause coronary vasodilation. Coronary vasodilation. හරි. එහෙනම් මම මේකේ dipyridamole ගැන ඉදිරි antiplatelet පාඩමේදී කරන නිසා ලොකු හැලී ලියන්න ඕනේ නැහැ උතනදී. ඕක විතරක් මතක තියාගන්න. මේකෙන් ඉඳ ඇන්ජයිනා රිලීව් කරන්න පුළුවන්. හරිනේ? right. මේ තියෙන anti anginal drugs වල summary එක. හරිද? අපි මෙච්චර කතා කරපු හරි drugs ටික nitroglycerin නැත්නම් GTN හරි beta blockers calcium channel antagonists නැත්නම් අපි potassium channel activators ගැන කතා කරේ. ඊට පස්සේ combination drugs. හරි බලන්න nitroglycerin ගත්තාම heart rate එක වැඩි කරනවා. මම කියවනේ reflex tachycardia එනවා කියලා.
බීටා බ්ලොකර්ස් ගත්තාම heart rate එක අඩු කරනවා. ඒකින්ද ඔක්සිජන් මොකද අඩු වෙන්නේ? ඔක්සිජන් ඩිමාන්ඩ් එක අඩු වෙනවා. හරි? ඔක්සිජන් ඩිමාන්ඩ් එක අඩු වෙනවා. කැල්සියම් ඇන්ටගොනිස්ට් ගත්තාම මොකද වෙන්නේ? කැල්සියම්ට මොනවද වෙන්නේ? කැල්සියම් channel blockers ගත්තාම කැල්සියම්ට සින්දු පේශිය ඇතුළට යන්න විදිහක් නැහැ. ඒ නිසා මොනවා වෙනවද? heart rate එක අඩු වෙනවා. විශේෂයෙන් negative inotropic effect එකක් දෙනවා. මේ ඔක්කොම combine කරොත් එහෙම මොනවා වෙන්න පුළුවන්ද? heart rate එක අඩු වෙන්න පුළුවන්. හරිද? right. ඊට පස්සේ එනවා contractility ගත්තාම nitroglycerin වලින් සංකෝචන හැකියාව වැඩි කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ beta blockers වලින් අඩු කරනවා. calcium channel blockers වලින් අඩු කරනවා. මේ දෙකෙන්ම අඩු හෝ වැඩි කරනවා කියන එක තමයි මේ කියන්නේ. හරිද? wall tension එක මේ වගේ අඩු කරනවා. මේ බලන්න වැඩි කරනවා, අඩු වැඩි කරනවා. හරි. ඔක්සිජන් ඩිමාන්ඩ් එක මේ ඔක්කොගේම එකතුව ගත්තාම බලන්න හැම එකෙම ඔක්සිජන් ඩිමාන්ඩ් එක අඩු වෙනවා, බ්ලඩ් ප්‍රෙෂර් එකත් අඩු වෙනවා. ඒකින්ද ගොඩක් අයට මොන වෙන හයිපෝටෙන්ෂන් එන්න පුළුවන් මේ ඩ්‍රග්ස් ගද්දි. හයිපෝටෙන්ෂන් එන්න පුළුවන්. හරිනේ? right. beta blockers combined with nitroglycerin or calcium antagonists. හරි. මේවත් එක්ක combine කරනවා අනිවාර්යෙන් beta blockers. හරි විශේෂයෙන් nifedipine with verapamil diltiazem ඒ වගේ ඒවත් එක්ක අපි සාමාන්‍යයෙන් මොකද කරන්නේ? බීටා බ්ලොකර්ස් එකක් පාවිච්චි කරනවා. මොකද මේ වගේ රිෆ්ලෙක්ස් ටැචිකාඩියා එන හින්දා. හරි නේද? right. මේකේ විශේෂම දේ තමයි කම්බයින් කරපුවාම ඇන්ටි ඇන්ජයිනල් ඉෆෙක්ට් එක හොඳට ක්‍රියාකාරී වෙනවා. හරි? විශේෂයෙන් එන්න පුළුවන් සයිඩ් ඉෆෙක්ට් එක තමයි hypotension, severe hypotension. හේතුව blood pressure එක මේ හැම එකකින්ම අඩු කරනවා. ඒකින්ද hypotension තමයි මේක ටිකක් control කරගත යුතු තත්ත්වය. හරිනේ වැඩේ? right. එහෙනම් angina ගැන මහා ලොකු දෙයක් නෑ. පාවිච්චි කරන drugs ටික ගැන හොඳ අදහසක් තියාගන්න. මම ඔයාලට මේක එවන්නම්. මේකේ අනිකුත් disease ගැනත් තියෙනවා, cardiovascular disease ගැන. විශේෂයෙන් මේ තියෙන drugs ඔයාලට ගොඩාක් වැදගත් වෙන MCQ වලට. ඔය එක තමයි ඉතින් angina වලට මට කියන්න තියෙන දේවල් ටික. දැන් ඔයාලට මම arrhythmia දැන් කරන්න ගියොත් එහෙම ඔයාලට arrhythmia හැදෙයි. ඒ නිසා මම පොඩ්ඩක් pharmaceutics calculation පැත්තට චුට්ටක් යන්නම්. මෙතනින් එහාට angina ටික හොඳට බලා ගන්න. මේකට අදාළව ඔයාලට මම MCQ ටිකක් දාන්නම්. හරිනේ? right. ඔයාලට උත්තර බලා ගන්න පුළුවන් විදිහට මම ඒක Google form එකකින්ම අදලා දානවා. හරි? right. එහෙනම් අපි අද යන් pharmaceutics වල calculation එකක් තියෙනවා. ඉතින් මෙහෙම එකක්. electrolyte solubility. Electrolyte solubility. හරි? අපි සාමාන්‍යයෙන් electrolyte ලවණ වර්ග වල ද්‍රාව්‍යතාවය හරි මනින ක්‍රම කීපයක් තියෙනවා. කාට හරි කියන්න පුළුවන්ද? හරි? මොනවාද ලවණයක තියෙන ද්‍රාව්‍යතාවය මනින ක්‍රම? ඒ කියන්නේ ඒකක විදිහට අපි පාවිච්චි කරන්නේ මොනවද? මවුල නේද? මවුල ඊට පස්සේ මිලි මවුල නේද? මිලි මවුල. හරි? දැන් මේ මවුල කියන්නේ මොකක්ද? ලවණයක තියෙන ප්‍රමාණය මවුල ගණන් කියන්නේ. ඒක අපි මනින්නේ කොහොමදයි? ලීටරයකට මවුල. ලීටරයකට මිලි මවුල. එහෙම නේද? mole per liter, millimole per liter. හරි නේද? ඔය වගේ අපිට කියන්න පුළුවන්. තව තියෙනවා ක්‍රම. තව තියෙනවා milli equivalent. හරි? milli equivalent per liter. milli equivalent per liter. ලීටර එකේ තියෙන මිලි ඉක්වලන්ට් ප්‍රමාණය. හරි? ඉක්වලන්ට් එකක් කියන්නේ මොකද්ද?
අහලා තියෙනවද? ඒවා මම කියන්නම්. හරි? මිලි තාරියක් තියෙනවා. ඔස්මෝල් වලින් අපි ආශ්‍රිත පීඩනය වයින්නේ. ඔස්මෝල් වලින්. හරි? අපි ඒකට කියනවා osmol per liter. Osmol per liter. තව අපිට කියන්න පුළුවන් මිලි ඔස්මෝල්. මිලි ඔස්මෝල් per liter. හරිද? right. මේ වගේ ඒකක තමයි දැන් ඔයාලට ප්‍රශ්න නේද? හරි? මොකද්ද මේක නම් අපිට කියන්න පුළුවන් mol per liter. mol per liter. හරි? ඊට පස්සේ millimole per liter. හරි? ඊට පස්සේ milli equivalent per liter. හරි? ඊට පස්සේ osmol per liter. හරි? osmol per liter. ඊට පස්සේ milliosmol per liter. හරි? තියෙන ලවණ වල ද්‍රාව්‍යතාවය අපිට මේ විදිහට ප්‍රකාශ කරන්න පුළුවන්. හරි? ඔයාලා මේවා ඒ ලෙවල් වලදී ද්‍රාව්‍යතාවය ප්‍රකාශ කරලා තියෙනවා. හරි? හැබැයි ඉතින් මේ කියන්නේ මොනවද කියලා දැන් මතක නැතුව ඇති. මොනවද? මවුලයක් කියන්නේ කොච්චරද? හරි? equivalent rate එකක් කියන්නේ කොච්චරද? හරි? ඊට පස්සේ milli equivalent rate එක කියන්නේ කොච්චරද? ඔය ටික මතක නැතුව ඇති නේ. right. මට කියන්නකෝ equivalent rate එකක් කියන්නේ මොකක්ද? නැත්නම් gram equivalent එකක් කියන්නේ gram equivalent. අහලා තියෙනවා gram equivalent කියන්නේ මවුලයකට තියෙන ස්කන්ධය නේද? මෞලික ස්කන්ධය කියන එකයි මේ කියන්නේ. කියන්නේ අපි සෝඩියම් ක්ලෝරයිඩ් ගත්තාම මතක ඇති 58.5 ග්‍රෑම් කියන්නේ ග්‍රෑම් ඉක්වලන්ට් එක. එහෙනම් අපිට මේ මවුලයකට තියෙන ග්‍රෑම් ගණන අපි ග්‍රෑම් ඉක්වලන්ට් එකක් කියනවා නම් මිලිග්‍රෑම් ඉක්වලන්ට් කියන්නේ මොකක්ද එහෙනම්? නැත්නම් මිලි ඉක්වලන්ට් එකක් කියන්නේ මොකද්ද? ඒ අගය 1000න් බෙදපුවාම වෙන අගය නේද? මිලි කියන්නේ 1000න් බෙදපුවාම වෙන අගය. බෙදනවා 1000න්. ඔන්න මිලි ඉක්වලන්ට් එකක්. මේක සමාන හැම වෙලේම මේ ග්‍රෑම් අගේ මිලිග්‍රෑම් ගානට. හරිනේ? ග්‍රෑම් අගේ මිලිග්‍රෑම් ගාන සමානයි. හරි. එහෙනම් දැන් ඔයාලට තේරෙන්නේ නැති මේ මවුලයක් කියන එක හරි මිලි මවුලයක් කියන එක equivalent එකක් කියන එක මිලි equivalent එකක් කියන එක මොකක්ද කියන්නේ. ඉතින් මවුලෙත් අපි බලමු. මවුලයක් අරගෙන මවුලේ බෙදුවොත් 1000න් අපි කියනවා එකට මිලි මවුල කියලා. මිලි මවුල 1යි. හරි මිලි මෝල් 1යි. හරි. ඉතින් මෙන්න මේ සරල වචන ටික ඉස්සෙල්ලා දැනගෙන ඉන්න ඕනේ solubility එක එක්ස්ප්‍රස් කරන්න කලින්. හරි. ඒකෙන් දාගන්න electrolyte solubility expressing of electrolyte solubility expressing of electrolyte solubility ඉදාගම් පළවෙනි එක mole per liter millimole per liter milli equivalent per liter osmol per liter milli osmol per liter මම හරියට තව විනාඩි 10කින් නවත්තනවා. අද මේ දවස්වල මේ සමහර ඩියුටි වැඩි වීමට ඒ නිසා ඒවත් කරන්න ඕන නිසා ඔයාලට අද හරියට පැය විනාඩි 45යි මම ක්ලාස් එක කරනවා.
හරිනේ ගන්න mole per liter millimole per liter milli equivalent per liter osmol per liter osmol per liter ඉතින් දාලා අපි දාගමු මේක මොකද්ද වැලිය වල නේද අපි දාගමු ඕකේ මිලි මවුලයක් කියන්නේ කීයද මිලි මෝල් කියන්නේ මවුලයක් බෙදනවා 1000 දාගමු ඊට පස්සේ ග්‍රෑම් ඉක්වලන්ට් එකක් කියන්නේ කීයද ග්‍රෑම් ඉක්වලන්ට් ග්‍රෑම් ඉක්වලන්ට් එකක් කියන්නේ මොලකියුලර් වේට් එක ග්‍රෑම් වලින් දුන්නාම molecular weight in gram right දැන් මිලි ඉක්වලන්ට් එකක් කියන්නේ මොකද්ද මිලි ඉක්වලන්ට් එක කියන්නේ ග්‍රෑම් ඉක්වලන්ට් එක 1000න් බෙදපුවාම එන අංගය නේද මිලි 1000න් බෙදපුවාම එන අංගය ඊට පස්සේ කියන්න පුළුවන් අපිට ඕන ඔස්මෝල් එකක් කියන්නේ මොකද්ද ඔස්මෝල් එකක් කියන්නේ ඔස්මෝල් එක 1000න් බෙදපුවාම වෙන අංගය අපි කියනවා මිලි ඔස්මෝල් එකයි කියලා. හරි මිලි ඔස්මෝල් කියලා කියනවා. හරි right එහෙනම් අපි උදාහරණයක් ගමු සෝඩියම් ක්ලෝරයිඩ් හරි සෝඩියම් ක්ලෝරයිඩ් sodium chloride වල මේක දාගත්තා නේද sodium chloride sodium chloride sodium chloride හරි sodium chloride වල අපි බලමු molecular weight එක කීයද 58.5 ග්‍රෑම් හරි අණු ස්කන්ධය නේද molecular weight එක නැත්නම් මෞලික ස්කන්ධය 58.5 එහෙනම් ඒකේ තියෙන හරි මිලි මවුල ගාන හොයමු අපි ඉස්සරලා හරි මවුල ගාන කියන්නේ මේක 58.5 ගත්තොත් මේක සමානයි මවුල එකකට හරි ඊට පස්සේ අපි දාගමු එහෙනම් සෝඩියම් ක්ලෝරයිඩ් වල හරි මිලිග්‍රෑම් 58.5ක 58.5 මිලි මවුල කීයද මිලි මවුල 1යි නේද මිලි මවුල 1යි මිලි මවුල 1යි අපි බලමු දැන් ඕකේ මිලි ඉක්වලන්ට් කීයද හරි ඉක්වලන්ට් මිලි ඉක්වලන්ට් කීයද මිලි මවුලයක් කියන්නේ මිලි ඉක්වලන්ට් එකක් කියන්නේ ඒ කිව්වේ හැම වෙලෙම ඉක්වලන්ට් එකක් සමානයි molecular weight අණු ස්කන්ධයට equivalent එකක් සමානයි අණු ස්කන්ධය ග්‍රෑම් වලින් හරි ඊට පස්සේ මිලි equivalent එකක් කියන්නේ molecular weight එක මිලිග්‍රෑම් වලින් දුන්නොත් හරි එහෙනම් මට කියන්න sodium chloride වල
හරි මිලිග්‍රෑම් 58.5ක නෑ ග්‍රෑම් 58.5ක හරි ඊක්වලන්ට් කීයක් තියෙනවද ඊක්වලන්ට් weight එක කීයද නැත්නම් ඊක්වලන්ට් මිලි ඊක්වලන්ට් කීයක් තියෙනවද මිලි ඊක්වලන්ට් කීයක් තියෙනවද කියලා අහන්න. එතකොට මොකද කරන්න ඕනේ? ඉස්සලාම 58.5 දැන් මිලි ඊක්වලන්ට් එක කරන්න ඕනේ. අපි මිලිග්‍රෑම් වලට හරවා ගන්නවා. කීයද? මිලිග්‍රෑම් වලට හරව ගත්තාම මෙයා 58.5 ඒක 1000න් වැඩි වෙන්න බෑ. නේද? ඔන්න මිලිග්‍රෑම්. හරිද? එතකොට මිලි ඊක්වලන්ට් එකක් කියන්නේ ඒකේ මෞලික ස්කන්ධය මිලිග්‍රෑම් වලින් එන ගාණ. කීයද මෞලික ස්කන්ධය මිලිග්‍රෑම් වලින් 58.5යි. හරි? එහෙනම් ඊක්වලන්ට් නැත්නම් සෝඩියම් ක්ලෝරයිඩ් 58.5ක ග්‍රෑම් 58.5ක හරි මිලි ඊක්වලන්ට් කීයක් තියෙනවද? මිලි ඊක්වලන්ට් ගාන හොයන්න මේක බෙදන්න ඕනේ මේකෙන්. මේ එක මිලි ඊක්වලන්ට් එක ස්කන්ධයෙන් බෙදන්න වෙනවා ඒක. හරි 58.5 එකක් තියෙනවා නම් 57500 කොච්චරක් තියෙනවද? හරි කියන උත්තරේ 57500 බෙදන්න ඕනේ. මම මේක මගට තාම බිඳුවක් දාලා මේකයි කරා. ඒතකොට 581යි 10යි. 10යි නේ. එහෙනම් මිලි ඊක්වලන්ට් 1000ක් තියෙනවා මේකේ. ඒ කියන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 58.5ක් ගත්තොත් ඒකේ මිලි ඊක්වලන්ට් 1000ක් තියෙනවා. හරි? දැන් ඔයාලට මම මෙතනින් ගණන් දෙකක් දෙන්නම් ගෙදරදී හදන්න. හරි? තුනක් දෙන්නම්කෝ හරි? ඔයාලා තියන්න. මම මේ බොහොම සරලව කියන්නේ මොකද ටිකක් අමාරුයි. ඔයාලා කෙමිස්ට්‍රි කරපු විදිහ මම දන්නවා නේ. රයිට්. ටිකක් අමාරුයි මේක. ටික ස්ටෙප් බයි ස්ටෙප් කරන්න ඕනේ නැත්නම් කොම්පැටිබල්. රයිට් දාගන්න මෙන්න මේ විදිහට. මේ විදිහට දාගන්න calculate the මේක මොන්නේ calculate the number of milli equivalent in 58.5 gram of sodium chloride කියලා ලියන්න. ඊට පස්සේ දාගන්න equivalent එකක් සමානයි molecular weight in gram. milli equivalent එකක් සමානයි molecular weight in milligram. හරි ඊට පස්සේ දාගන්න මෙහෙම. sodium chloride මිලිග්‍රෑම් 58.5ක් සමානයි මිලි equivalent එකයි. එකයි මිලි equivalent. හරිනේ? කියලා ලියලා මිලි equivalent ගන්න හදන්න. right හරි ගෙදරදී හදන්න මේ ගණන් දෙක දෙන්නම් calculate number of milli equivalent in sodium chloride 117 gram දෙක calculate number of millimoles in 117 gram of sodium chloride millimole කීයද කියලා අහන්නේ. හරි. ඔය දෙක හදලා ප්‍රූෆ් කරගෙන දාන්න. හරිනේ? හරි. එහෙනම් මෙතනින් පන්තිය නවත්තන්න. මම ටිකක්
එතන 20000ක් නිසා මට නවත්තන්න වෙනවා. ඊළඟ සතියේ හම්බ වෙමු. හරි මේ ගණන් දෙක හදලා ගෲප් එකට දාන්න. හරි මම හිතලා මේ ගණන් ටික පිළිවෙලට හදාගෙන එයි කියලා. එහෙම හදුවොත් තමයි හදන්න පුළුවන් ඉන්නේ ඉස්සරහට යන ගණන්. හරිද? right. එහෙනම් මම අද නවත්තන්නම්. හැමෝටම සුබ රාත්‍රියක්. පරිස්සමෙන් ඉන්න මේ සතියේ. හරි.